හැම පාරම මේ සේවක යාඥාවේ අපි දෙවියන් වහන්සේ අපිත් එක්ක මහර අමුතු දේවල් ටිකක් කතා කරනවා නේද? ஒவ்வொரு முறையும் இந்த ஊழியர் வந்து கூடாக தேவன் வித்தியாசமான காரியங்களை எங்களோட பேசுகிறார். ඉතින් අදත් හරි ලස්සන පණිවිඩයක් ලස්සන මට පෞද්ගලිකව මට සේවය කරපු පණිවිඩයක්. தனிப்பட்ட முறையில் எனக்கு ஊழியம் செய்த ஒரு தேவ செய்தி. හරි ලස්සන පණිවිඩයක්. ஒரு අලහාන දේව செய்தி. ඒවා විශ්වාස කරනවා ඒක ඔබට ආශිර්වාදයක් වෙයි කියලා. நான் விசுவாசிக்கிறேன் அது உங்களுக்கும் ஆசீர்வாதமாய் அமையும் என்று. right. ඉතින් අපි හැමෝම දන්නවා நாங்கள் எல்லோரும் அறிந்திருக்கிறோம் දෙවියන් වහන්සේ අපව විශ්වාස කරලා තියෙන බව. தேவன் நம்மை நம்பி இருக்கிறார் என்று. අපි හැමෝම දන්නවා දෙවියන් වහන්සේ අපව විශ්වාස කරලා තියෙනවා කියලා. நாங்கள் எல்லோரும் அறிந்திருக்கிறோம் தேவன் எங்களை නේද? ඔබ விசுவாசிக்கிறார் දන්නවද? என்று. ඔයගොල්ලෝ දන්නවද? உங்களுக்கு தெரியுமா? නැද්ද? ඔයගොල්ලෝ දන්නද විශ්වාස කරලා තියෙනවා කියලා දෙවියන්? உங்களுக்கு தெரியாத தேவன் உங்களை விசுவாசித்திருக்கிறார் என்று. ඔබට දෙවියන් වහන්සේ වෙනුවෙන් යමක් කරන්න ලැබිලා තියෙනවා කියන්නේම தேவனுக்காக உங்களுக்கு ஏதோ ஒரு காரியம் செய்ய கிடைத்திருக்கிறது என்று சொன்னார். දෙවියන් වහන්සේ ඔබ විශ්වාස කරලා තියෙනවා කියන එක තමයි. தேவன் உங்களை விசுவாசித்திருக்கிறார் என்று அர்த்தமாய் இருக்கிறது. දෙවියන් වහන්සේ ඔබව විශ්වාස කරලා තියෙන නිසා තමයි දෙවියන් වහන්සේ වෙනුවෙන් ඔබට යමක් කරන්න හම්බෙලා තියෙන්නේ. தேவன் உங்களை விசுவாசித்திருக்கிறபடினாலே தான் நீங்கள் தேவனுக்காக ஏதோ ஒரு காரியத்தை செய்ய මේ உங்களுக்கு கிடைத்திருக்கிறது. වේදිකාවේ ඉන්න මං හැතුළු இந்த மேடையில் இருக்கிற நான் கூட රයිට් මෙතන ඉන්න ඔබ හැමෝම இங்க இருக்கிற நீங்கள் எல்லோரும் අපේ සේවා කොටස් වෙනස් වුණාට எங்கள் ஊழியங்கள் வித்தியாசமாய் இருந்தால் මම වේදිකාවේ ඉන්නවා. நான் மேடையில் இருக்கிறேன். අපේ රාහුල් පාස්ටර් පැත්තේ පරිවර්තනය කරනවා. ராகுல் பாஸ்டர் மொழிபெயர்க்கிறார். දැන් එයාගේ සේවය ඒක. அவருடைய ஊழியம் அது. අදට ඉතින් ඔබ මෙතන වාඩි වෙලා ඉන්නවා. இன்று நீங்கள் இங்கு அமர்ந்திருக்கிறீர்கள். නැත්නම් වෙන වෙන සේවා කොටස් කරන අය ඉන්නවා. வெவ்வேறு ஊழியங்களை செய்கிறவர்கள் இருக்கிறீர்கள். දැන් මේ හැම දෙයක්ම මං විශ්වාස කරනවා පෞද්ගලිකව. இந்த எல்லா காரியங்களும் நான் விசுவாசிக்கிறேன் මම தனிப்பட்ட මෙතන முறையில். වේදිකාවේ ඉන්න දෙවියන් වහන්සේ මාව විශ්වාස කරපු நான் නිසා. இந்த மேடையில் நிற்பதற்கு காரணம் தேவன் என்னை விசுவாசித்திருக்கிறபடினாலே. ඔබට ලැබිලා තියෙන හැම දෙයක්ම நீங்கள் உங்களுக்கு கிடைத்திருக்கிற எல்லா දෙවියන් காரியங்களும் වහන්සේගෙන් ඔබට ලැබිලා තියෙන දෙවියන් වහන්සේ ඔබව විශ්වාස කරපු නිසා. தேவனால் உங்களுக்கு கிடைத்திருக்கிறது தேவன் உங்களை விசுவாசித்தபடினாலே. අපිව විශ්වාස කරලා යම් කෙනෙක් යම් දෙයක් දුන්නොත් எங்களை நம்பி யாராவது ஒரு காரியத்தை எங்களுக்கு විශේෂයෙන් දෙවියන් වහන්සේ අපිව විශ්වාස කරලා අපිට යමක් දෙන වෙලාවේ விசேஷமாய் தேவன் எங்களை விசுவாசித்து எங்களிடத்தில் ஒரு காரியத்தை கொடுக்கிற අපි நேரத்தில் කොහොමද ඒක පිළිගන්නේ? நாங்கள் எப்படி அதை ஏற்றுக்கொள்கிறோம்? අපි කොහොමද ඒක ඒ තුල ක්‍රියා කරන්නේ? நாங்கள் எப்படி அதற்குள் கிரியை செய்கிறோம்? අපිට හම්බෙන්නේ චූටි දෙයක්ද ලොකු දෙයක්ද කියන එක අදාළ නැහැ. எங்களுக்கு கிடைக்கிற காரியம் ஒரு சிறிய காரியமா මම பெரிய නිතරම காரியமா කියනවා අපේ எங்களுக்கு பிரச்சனை இல்லை. සභාවේ ටොයිලට් හොදන කෙනා සහ මම අපි දෙන්නම එකම සේවය කරා. நான் எல்லா நேரமும் சொல்லுகிற காரியம் எங்கள் ஆலயத்தின் கழிவறை கழுகிற நபரும் நான் செய்கிற ஊழியம் இரண்டுமே ஒன்றுதான். එයාගේ මගේ සේවය ලොකු වෙනසක් නැහැ. அவருடைய ஊழியத்திலும் என்னுடைய ஊழியத்திலும் ஒரு வித்தியாசம் මොකද இல்லை. එයාව දෙවියන් වහන්සේ එතන එයාත් දෙවියන් වහන්සේට විශ්වාසවන්තව කරන්න ඕනේ මමත් දෙවියන් වහන්සේට විශ්වාසවන්තව அவரும் කරන්න. தேவனுக்கு உண்மையாக ஊழியம் செய்ய வேண்டும் நானும் தேவனுக்கு එයාත් உண்மையாக ஊழியம் දෙවියන් செய்ய වහන්සේට කරන්නේ මමත් දෙවියන් වහන්සේට வேண்டும். කරන්නේ. அவரும் தேவனுக்கு என்று செய்கிறார் நானும் தேவனுக்கு என்று ඒ செய்கிறேன். නිසා ඒ සේවයයි මේ සේවයයි ඒක ලොකුයි මේක පොඩි කියන එකක් දෙවියන් වහන්සේ ළඟ නැහැ. அதனால் இது பெரிய ஊழியம் இது சிறிய ஊழியம் என்று தேவனிடத்தில் இல்லை. චූටි දෙයක් නේ කියන එකක් දෙවියන් වහන්සේ ළඟ නැහැ. சிறிய காரியம் தானே என்று தேவனிடத்தில் இல்லை. right අපි හැමෝම එකම දෙවියන් වහන්සේට සේවය කරන්නේ අපි හැමෝම දෙවියන් වහන්සේ මනින්නේ එකම මිම්මෙන්. நாங்கள் எல்லோரும் தேவனுக்கு சேவை ஒரே தேவனுக்கு ஊழியம் செய்கிறோம். தேவன் நீங்கள் எல்லோரையும் ஒரே அளவு கோலினாலே එයා அளக்கிறார். පැත්තේ ටොයිලට් එක හොදන කෙනාවත් දෙවියන් වහන්සේ මනින්නේ එකම මිම්මෙන්. அந்த பக்கத்தில் அந்த கழிவறையை கழுவுகிற நபராக இருந்தாலும் ஒரே அளவு கோலினாலே அளந்து එතකොට பார்க்கிறார். මාව දෙවියන් වහන්සේ මනින්නෙත් එකම මිම්මෙන්. என்னையும் அதே அளவு கோலினாலே அளந்து එතකොට பார்க்கிறார். මට කියන්න බෑනේ මම එන ලොකු වැඩක් කරන්න කියලා. அப்பொழுது என்னால் சொல்ல முடியாது நான் ஒரு பெரிய வேலை செய்கிறேன் என்று. මිම්ම එකයි. அந்த அளவுகோல் ஒன்று, සේවය ටිකක් වෙනස්. ஊழியங்கள் கொஞ்சம் வித்தியாசம். හරිද? මිම්ම එකයි. அளவுகோல் ஒன்று. දැන් අපි බැලුවොත් நாங்கள் பார்த்தோம் දැන් කිලෝ තෙල් අපි ලීටර් ගණන් ගන්නවා චුට්ටක් ගද්දී. ලීටර් ගණන් ගන්නවා. ලීටර්
it's measurement I say about. எண்ணெய் එන්නයෝ. எண்ணெய் வாங்கும் பொழுது ஒவ்வொரு அளவுகளிலே நாங்கள் வாங்குகிறோம். හරිද? දැන් අපි කියමුකෝ. දැන් මේ බෝතලේ මිලිලීටර් 500යි. இந்த போத்தல் 500 மில்லி லிட்டர் என்று சொல்லுவோமே. දැන් මේකට වතුර පිරෙව්වත් මිලිලීටර් 500යි එන්නේ. இதுக்கு தண்ணீர் நிரப்பினாலும் 500 ml தான் வரும். තෙල් පිරෙව්වත් எண்ணெய் நிரப்பினாலும் මිලිලීටර් 500යි එන්නේ. 500 ml தான் வரும். එතකොට මේකේ මිම්ම එකයි. அப்பொழுது இதன் அளவுகோல் ஒன்றாய் இருக்கிறது. right දැන් මේ එක්කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් අහනවා. දැන් මම ඔයගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක්. நான் உங்களிடத்தில் ஒரு கேள்வி கேட்கிறேன். කෙනෙක් මෙහා පැත්තේ කියලා තියාගෙන තියෙනවා පුළුන් කිලෝ 50. இந்த பகுதியிலே ஒரு நபர் 50 கிலோ பஞ்சு வைத்திருக்கிறார். මෙහා පැත්තේ තව කෙනෙක් තියාගෙන තියෙනවා යකඩ කිලෝ 50. இந்த பக்கத்தை இன்னும் ஒரு நபர் இரும்பு 50 கிலோ வைத்திருக்கிறார். කොහොමද බර? அந்த பாரம் எப்படி இருக்கும்? ඈ කොහොමද එකක් වෙන්නේ? දෙකේම බර එකයි. ඔව් හරි. இரண்டிலும் பாரம் ஒன்றாகவே இருக்கும். හරිද? පුළුන් වල තියෙන්නේ කිලෝ 50යි. යකඩ වල තියෙන්නේ කිලෝ 50යි. பஞ்சும் 50 கிலோவாய் தான் இருக்கும், இரும்பும் 50 கிலோவாய் தான் இருக்கும். එතකොට அப்பொழுது යකඩ වලයි පුළුන් වලයි බර එකයි. அந்த பஞ்சுக்கும் இரும்புக்குமான பாரம் ஒன்றாகத்தான் ඒ இருக்கும். වගේ තමයි அதே போலதான் දෙවියන් වහන්සේගේ වේදිකාවේ සේවය කරන එක්කෙනා ලොකුනේ. தேவனுடைய அந்த மேடையிலே ஊழியம் செய்கிற நபர் பெரியவர் அல்ல. අතුගාන එක්කෙනා පොඩිත් නෑ. சபையை கூட்டுகிற நபர் சிறியவரும் அல்ல. ඇයි දන්නවද? ஏன் தெரியுமா? ඒ දෙන්නවම දෙවියන් වහන්සේ මනින්නේ එකම මිම්මෙන් නිසා. ஏனென்றால் இருவரையும் தேவன் அளந்து பார்ப்பது ஒரே அளவுகோலினாலே. ආයි තේරෙනවද මං කියන එක? ඒ දෙන්නාම දෙවියන් වහන්සේ මනින්නේ එකම මිම්මෙන්. அந்த இரண்டு பேரையும் தேவன் ஒரே அளவுகோலினாலே அளந்து ඒ නිසා பார்க்கிறார். මේ වේදිකාවේ හිටපු ගමන් අම්මා එයා වෙන නෑ නෑ. மேடையில் இருக்கும் பொழுது ஒரு பெரிய நபர் அப்படி හරි. அல்ல. දෙවියන් වහන්සේ ඔබවත් විශ්වාස කරලා තියෙනවා, මාවත් විශ්වාස කරලා තියෙනවා. தேவன் உங்களையும் விசுவாசித்திருக்கிறார், என்னையும் விசுவாசித்திருக்கிறார். ඔබවත් දෙවියන් වහන්සේ විශ්වාස කරලා තියෙනවා, මාවත් විශ්වාස කරලා තියෙනවා. தேவன் உங்களையும் விசுவாசித்திருக்கிறார், என்னையும் එතකොට விசுவாசித்திருக்கிறார். අපි දෙගොල්ලන්ටම පුළුවන් දේ දෙවියන් වහන්සේ දීලා තියෙනවා. எங்கள் இருவருக்கும் முடிந்ததை தேவன் எங்களுக்கு கொடுத்திருக்கிறார். right දැන් හරි ලස්සන වචනයක් තියෙනවා. අපි අලහන වාර්තා ටක්කාලා ඉවරයි. පෙරලගම මෙතනින් පටන් ගමු. ලූක් පොතේ 16 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදය. லூக்கா 16 அதிகாரம் 10 வசனத்தை நாங்கள் பார்ப்போம். ලූක් 16 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි පදය. right කියන්නේ. ස්වල්පයක් ගැන විශ්වාසව සිටින්නා ස්වල්පයක් ගැන විශ්වාසව සිටින්නා බොහෝ දේ ගැනත් බොහෝ දේ ගැනත් විශ්වාසව සිටි විශ්වාසව සිටි ස්වල්පයක් ගැන අධර්මිෂ්ඨව සිටින්නා ස්වල්පයක් ගැන අධර්මිෂ්ඨව සිටින්නා බොහෝ දේ ගැනත් බොහෝ දේ ගැනත් අධර්මිෂ්ඨව සිටි. right. එතකොට அப்பொழுது චූටි දෙයකට යමෙකුට විශ්වාසව ඉන්න බැරි නම් ஒரு சிறிய காரியத்திலே ஒருவருக்கு உண்மையா இருக்க முடியாவிட்டால் right එතනින් එහාට அதற்கு அப்பாலே දෙවියන් වහන්සේ ඉදිරියේ ලොකු දේවල් හම්බෙන්නේ නෑලු. தேவனுக்கு முன்பதாய் பெரிய காரியங்கள் கிடைக்காதாம். විශ්වාසවන්ත භාවය මොකෙන්ද දෙවියන් වහන්සේ පෙන්වන්න කියන්නේ? உண்மையுள்ளவர் என்று எதனாலே தேவன் காண்பிக்கிறார்? ස්වල්පයක් තුල. எதற்கூடாக என்றால் சிறிய காரியங்களுக்கூடாக. හරිද? කොච්චරකින්ද? චූටි දෙයක් තුල. கொஞ்சமான காரியங்களுக்கூடாக. අපි පොඩි දෙයෙන් විශ්වාසවන්තව ඉද්දී நாங்கள் சிறியதிலே நாங்கள் உண்மையுள்ளவர்களாக இருக்கும் பொழுது විශාල ඊළඟ පියවර දෙවියන් වහන්සේ අපේ ජීවිතේ අපිව තව විශ්වාස කරන්න පටන් ගන්නවා. மற்ற மற்ற காரியங்களில் இன்னும் பெரிய காரியங்களில் எங்களை உண்மையுள்ளவர்களாய் நிறுத்த தேவன் දැන් ඔබ ஆரம்பிக்கிறார். හිතන්න ඔබ කෙනෙකුට රුපියල් 10ක් දෙනවා. ஒருவருக்கு 10 ரூபாய் கொடுக்கிறோம். රුපියල් 10ක් දීලා රුපියල් 8කට බඩුවක් ගේන්න තියෙනවා. 8 ரூபாய்க்கான ஒரு பொருளை வாங்க வேண்டி இருக்கிறது. ඒ බඩුව ඔබ දන්නවා මේ බඩුව රුපියල් 8යි කියලා. உங்களுக்கு தெரியும் அது 8 ரூபாய் தான் என்று. right ඒ කෙනා அந்த நபர் බඩුව ගෙනල්ලා දීලා රුපියල් 2 සාක්කුවේ දාගන්නවා. அந்த பொருளை கொண்டு வந்து கொடுத்து மீதம் 2 ரூபாயை தன் பைக்குள் வைத்துக் கொள்ளுகிறார். හරිද? එයා හිතන්නේ මොනවද දන්නවද? அவன் என்ன நினைக்கிறான் தெரியுமா? ඔක රුපියල් 2ක් නේ. அது 2 ரூபாய் தானே, මාලකු දෙයක් නෙමෙයි. ஒரு பெரிய காரியம் இல்லையே. හැබැයි ஆனால் ඒ රුපියල් 10 දුන්න කෙනාට அந்த 10 ரூபாய் கொடுத்த நபருக்கு කෝ දෙක මෙයා මට දෙක දුන්නේ නැහැ කිනේ இங்கே කියලා 2 මතක ரூபாய் තියෙනවා. இவர் 2 ரூபாய் எனக்கு தரவில்லை என்ற ஞாபகம் இருக்கும். හරිද?
දෙක දුන්නේ නෑනේ කියලා මතක තියෙනවා. 2 ரூபாய் தரவில்லை என்று ඒක ஞாபகம் ගත්ත කෙනාට ඔය දෙකෙන් ඉතින් ටොෆියක්වත් ගන්න බෑනේ මේ දවස්වල. அதை எடுத்த நபர் யோசிப்பார் இதிலே ஒரு டொஃபி கூட வாங்க முடியாதே. නමුත් ஆனாலும் ඒක දුන්න කෙනාට அதை கொடுத்த நபருக்கு ඉතුරු දෙක යාගේ அந்த மீதம் இருக்கிற 2 ரூபாய் அவர் நினைவிலே ඒ இருக்கு. වගේ තමයි அதை போலதான் දෙවියන් වහන්සේ தேவன் අපිව විශ්වාස කරනවා எங்களை விசுவாசிக்கிறார். අපිට දුන්න දේ ඉදිරියේ எங்களுக்கு கொடுத்ததற்கு முன்பாக අපි අවංකව දෙවියන් වහන්සේ ඉදිරියේ ඉඳී කියලා. நாங்கள் உண்மையுள்ளவர்களாய் தேவனுக்கு முன்பதாய் நிற்போம் என்று අපි දෙවියන් වහන්සේ ඉදිරියේ අවංක වෙයි කියලා. நாங்கள் தேவனுக்கு முன்பதாய் உண்மையுள்ளவர்களாய் இருப்போம் என்று අපි පුංචි දේදී අවංක වෙද්දී තමයි நாங்கள் சிறிய காரியத்திலும் உண்மையாய் இருக்கும் பொழுது දෙවියන් වහන්සේ ලොකු දේ තුල මාව විශ්වාස කරන්නේ. தேவன் பெரிய பெரிய காரியங்களிலே என்னை விசுவாசிக்கிறவராய் இருப்பார். ලොකු දේ තුල මාව විශ්වාස කරන්න பெரிய காரியத்தில் என்னை මම விசுவாசிக்க දෙවියන් වහන්සේට පෙන්වන්න ඕනේ මම ස්වාමිනී ඔබ මට දුන්නා වූ චූටි දේ ඉදිරියේ මම අවංකයි කියන එක. நீங்கள் தேவனுக்கு காண்பிக்க வேண்டும் தேவனே நீர் தந்த சிறிய காரியத்தில் நான் உமக்கு உண்மையாய் இருக்கிறேன் என்று. ඔබ මට දුන්නා වූ චූටි දේට මම අවංකයි. நீர் எமக்கு தந்த சிறிய காரியத்துக்கு நான் உண்மையாய் இருக்கிறேன். රයිට් ඒක මම ඒකයි කිව්වේ වේදිකාවේ ඉන්න මාවත් දෙවියන් වහන්සේ විශ්වාස කරලා තියෙනවා මමත් විශ්වාසවන්තව දෙවියන් වහන්සේට ගණන් දෙන්න ඕන කෙනෙක් වෙ ඉන්නවා. மேடையில் இருக்கிற என்னையும் தேவன் விசுவாசித்திருக்கிறார். நானும் உண்மையுள்ளவராய் தேவனுக்கு கணக்கு காட்ட මෙතන வேண்டும். අතු ගන්නවා නම් இங்கே கூட்டு ඔව් வீரர்களால் ඔබවත් දෙවියන් වහන්සේ විශ්වාස කරලා තියෙනවා. ඔබ කොහෙන් හරි කාපට් එක උස්සලා කුණු ටික යට ගහලා අතු ගාගෙන ගියොත් ඒකත් දෙවියන් වහන්සේ බලනවා. இந்த இடத்தில் கூட்டுகிற உங்களையும் தேவன் விசுவாசித்திருக்கிறார். எங்கேயாவது நீங்கள் குப்பையை காப்பட்டுக்கு கீழே தள்ளுனீர்களே ஆனால் அதையும் தேவன் பார்த்து අර கொண்டிருக்கிறார். අර චූටි කුණු ටිකන්නේ ඕක කාපට් එක අස්සට ගියා කියලා මොකුත් වෙන්නේ නැහැ. கொஞ்சம் குப்பை தானே அது காப்பட்டுக்கு கீழே போனா ஒன்றும் ஆகாது என்று சொல்லி මොකුත් වෙන්නේ නැහැ. ஒன்றும் நடக்காது. නමුත් ඔබට පුළුවන්කම තියෙනවා ඒක ඇදලා ඒක ඔබේ කරේ නැත්තම් ஆனால் உங்களால் முடியும் அதை சரியாய் கூட்டுவதற்கு ඒක அதை දෙවියන් செய்யாவிட்டால் වහන්සේ ඉදිරියේ அது தேவனுக்கு முன்பதாக ඔබගේ විශ්වාසවන්තභාවයේ ප්‍රශ්නය. අතු ගැහිල්ලෙත් ඕක තියනවද පාස්ටර්? ඔව්. கூட்டுகிறதிலும் இது இருக்கிறதா பாஸ்டர் என்றால் ஆம். අතු ගැහිල්ලෙත් තියෙනවා. கூட்டுகிற காரியத்திலும் இருக்கிறது. හැම දෙයක මොකද දෙවියන් වහන්සේ මම ඒකයි කිව්වේ අපි දෙවියන් වහන්සේ වෙනුවෙන් අපි යම් දෙයක් කරනවා නම් ඒක කරන්න දෙවියන් වහන්සේ අපිට දුන්නා නම් විතරයි අපිට කරන්න පුළුවන්. වෙන කොහොමවත් අපි සැලසුම් කරලා අපිට ඒක කරන්න බෑ. தேவன் எங்களால் தேவனுக்கு ஒரு காரியத்தை செய்ய கூடுமே ஆனால் அது தேவனே திட்டமிட்டு தந்தால் மாத்திரமே அது எங்களால் செய்ய முடியும். நாங்கள் எவ்வளவு தான் ඒ திட்டமிட்டு නිසා செய்தாலும் எங்களால் දෙවියන් செய்ய முடியாது. වහන්සේගෙන් ඔබට ලැබිලා තියෙන දේ දෙවියන් වහන්සේමයි ඔබට දීලා තියෙන්නේ. அதனால தேவனாலே நீங்கள் பெற்றுக்கொண்ட காரியத்தை தேவன் தாமே உங்களுக்கு கொடுத்திருக்கிறார். දෙවියන් වහන්සේමයි ඔබට දීලා තියෙන්නේ. தேவனே உங்களுக்கு கொடுத்திருக்கிறார். එතකොට அப்பொழுது ඒ දුන්න දෙයට அந்த கொடுத்த காரியத்துக்கு අපි நாங்கள் හැම වෙලාවෙම எல்லா நேரத்திலும் අවංක වෙන්න ඕනේ. உண்மையுள்ளவர்களாய் இருக்க வேண்டும். අපි චූටි දෙයට අවංක වෙද්දී சிறிய காரியத்தில் நாங்கள் உண்மையுள்ளவர்களாய் රයිට් இருக்கும் බලන්න பொழுது, මේ වචනේ හරි ලස්සනට තියෙනවා. இந்த வார்த்தை ආයි அழகாக කියවමු சொல்லுகிறது. අපි. ස්වල්පයක් ගැන විශ්වාසව සිටින්නා ස්වල්පයක් ගැන විශ්වාසව සිටින්න බොහෝ දේ ගැනත් බොහෝ දේ ගැන විශ්වාසව සිටි විශ්වාසව සිටි ස්වල්පයක් ගැන අධර්මිෂ්ඨව සිටින්නා ස්වල්පයක් ගැන දැන් මේක ලියන්න ඕනේ නෑනේ දෙවියන් වහන්සේට නේද? தேவன் இதை எழுத வேண்டியதில்லை. දැන් අරක ලිව්වම அது எழுதின உடனே මේක අනිත් පැත්ත කියලා තේරුම් ගන්න තරම් අපි මෝඩයෝ නෙවෙයිනේ නේද? இது மற்ற பக்கம் என்ற காரியத்தை விளங்கிக் கொள்ளாத அளவுக்கு நாங்கள் முட்டாள்கள் இல்லை. ඇයි මේක ලිව්වේ? ஏன் இதை எழுதுகிறார்? මේකත් இதுவும் අපි நாங்கள் අරක ලිව්වම அதுல எழுதின உடனே ඉතින් ඔක තේරෙන්නේ නැද්ද ස්වාමීනි? නෑ නෑ දෙවියන් වහන්සේ උඩ දෙපැත්තම මම බලනවා කියලා කිය. இதிலே தேவன் வெளிப்படுத்துகிறார் அல்ல இல்லை இரண்டு பக்கத்தையும் நான் பார்க்கிறேன் என்று. ස්වල්පයක් ගැන විශ්වාසවන්තව සිටින්න கொஞ்சத்திலே உண்மையாய் இருக்கிறவன் රැකිය. බොහෝ දේ ගැනත් බොහෝ දේ ගැන විශ්වාසව සිටි විශ්වාසව සිටි ස්වල්පයක් ගැන අධර්මිෂ්ඨව සිටින්නා ස්වල්පයක් ගැන අධර්මිෂ්ඨව සිටින්න බොහෝ දේ ගැනත් බොහෝ දේ ගැනත් අධර්මිෂ්ඨව සිටි අධර්මිෂ්ඨව සිටි. கொஞ்சத்திலே உண்மையுள்ளவன் அநேகத்தில் உண்மையுள்ளவனாய் இருக்கிறான். கொஞ்சத்திலே அநீதியுள்ளவன் அநேகத்திலும் அநீதியுள்ளவனுமாய் இருக்கிறான். එතකොට චූටි දේ ගැන அப்பொழுது சிறிய காரியங்களை குறித்து අපි දෙවියන් වහන්සේට විශ්වාසවන්ත වෙන්න. தேவனுக்கு உண்மையுள்ளவர்களாய் இருக்க வேண்டும். අපි
අපි ඔබ කරන සේවය நீங்கள் செய்கிற ஊழியம் දෙවියන් මං කියවනේ දෙවියන් වහන්සේ ඔබට දුන්නොත් මිස தேவனால் உங்களுக்கு கொடுக்கப்பட்டாலே ஒழிய මිනිස්සෙක් ඔබට දෙන්න බෑ. ஒரு மனிதனால் உங்களுக்கு ඒ கொடுக்க නිසා முடியாது. ඔබ කරන සේවය அதனால நீங்கள் செய்கிற ஊழியத்தை දෙවියන් වහන්සේ ඉදිරියේ தேவனுக்கு முன்பதாக වටිනා දෙයක්ව තියෙනවා. ஒரு மதிப்புள்ள காரியமாக இருக்கிறது. දෙවියන් වහන්සේ ඉදිරියේ වටිනා දෙයක්ව ஒரு තියෙනවා. பெருமதி உள்ள காரியமாக இருக்கிறது. right right දැන් අපි බලමු இப்பொழுது நாங்கள் பார்க்க போகிறோம் මොකද්ද මේ චූටි දේ. இது என்ன சிறிய காரியம். right අපි යමු நாங்கள் திருப்பிக் கொள்வோம். බයිබලයේ අපි කියවනවා வேதாகமத்தில் நாங்கள் வாசிக்கிறோம் එලිෂා කියන චරිතයක්. எலிசா என்ற ஒரு நபரை குறித்து. හරිද? එලිෂා කියන චරිතයක්. எலிசா என்ற ஒரு நபரை பார்க்கிறோம். හරිද? මෙයාගේ කරට இவருடைய கரங்களிலே තෝල්ගලිலே இவருடைய தோள்களிலே සලුවක් වැටෙනවා. ஒரு මෙයාගේ ජීවිතේ සලු දෙකක් තියෙනවා. இவருடைய வாழ்நாளிலே 2 சால்வைகள் තුණ්ඩක இருக்கிறது. துண்டுகள் සලු දෙකක් තියෙනවා. 2 துண்டுகள் இருக்கிறது. අපි ඉස්සෙල්ලම වැටිච්ච සලුවට කියනවා முதலிலே விழுந்த துண்டுக்கு சொல்லுகிறோம் පළවෙනි සලුව කියන්න முதலாவது துண்டு என்று. කොහෙන්ද කියන්නෝ? දෙවෙනියට එයාට ලැබිච්ච සලුවට කියනවා දෙවැනි සලුව. இரண்டாவதாய் அவர் பெற்றுக்கொண்ட துண்டுக்கு நாங்கள் இரண்டாம் துண்டு என்று சொல்லுகிறோம். කියන්න දෙවැනි සලුව හරියට හරි. මොකද්ද? පළවෙනි සලුව දෙව අද ඒක තමයි දේශනාවේ මාතෘකාව. இதுதான் இன்றைய பிரசங்கத்தின் தலைப்பு. පළවෙනි සලුව සහ දෙවැනි සලුව. முதலாவது துண்டு மற்றும் இரண்டாவது துண்டு. ආයි කියන්න පළවෙනි සලුව සහ දැන් එලියාவை දෙවියන් වහන්සේ පාවිච්චි කරගෙන ඉද්දී தேவன் பாவித்துக் கொண்டிருக்கும் දැන් එලියාට ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. எலியாவுக்கு ஒரு பெரிய பிரச்சனை. එලියාට නෙවෙයි දෙවියන් වහන්සේ එලියාටම ප්‍රශ්නය. එලියාව ප්‍රශ්නයක් කරගෙන එලියා දුවන්න පටන් ගන්නවා. எலியாவை ஒரு பிரச்சனையை ஆக்கி கொண்டு அவரை ஓடுகிறார். right ඒ අතරතුර එලියා එක තැනකට වාඩි වෙලා ඉද්දී அந்த இடத்திலே எலியா ஒரு இடத்தில் உட்கார்ந்திருக்கும் பொழுது දෙවියන් වහන්සේ ආනවා தேவன் கேட்கிறார் එලියාவே முகத்த මෙතන කරන්න වාඩි වෙලා இங்கே என்ன செய்கிறாய்? හරිද? එලියා දැන් ඒක වෙනම දේශනාවක්. එතනට යන්නේ නැහැ. இது இன்னும் ஒரு பிரசங்கம், அது நான் அங்கே හරිද? போகவில்லை. එලියා මොකද මෙතන කරන්නේ? எலியா நீ இங்கே என்ன செய்கிறாய்? ස්වාමිනේ ඔබට පේන්නේ නැද්ද? ஆண்டவரே உமக்கு ඒ தெரியவில்லை. ඔබට පේන්නේ නැද්ද කියන එකේ ලොකු කතාවක් තියෙනවා. අපි එතනට යන්න ඕනේ. உமக்கு தெரியவில்லையா என்பதிலும் ஒரு பெரிய கதை හරිද? இருக்கு. ඊට පස්සේ දෙවියන් නැගිටවන් ඔතනින්. அதுக்கு බලය பிறகு ඔබට තියෙනවා சொல்லுகிறார். මෙන්න මේ නිම්ෂිගේ පුත්‍ර වූ අහවලාව ආලේප කරන්න. அதற்கு பின் நீ எழுந்து போ, நீ இவனை அபிஷேகம் பண்ண வேண்டும். right ඊට පස්සේ උඹේ තැනට அதற்கு பின் உன்னுடைய இடத்துக்கு එලිෂාව ආලේප කරන්න දිනවා ඵලයන් කි. எலிசாவை நீ அபிஷேகம் பண்ண வேண்டும் போ என்று right ඊට சொல்லுகிறார். පස්සේ ඔන්න එලියා යනවා. எலியா அதற்கு பின் சொல்லுகிறார். එලියා යද්දී எலியா போகும் பொழுது right අපි එක රාජාවලිය 19 කියමු බලන්න. ஒன்று ராஜாக்கள் 19:19 வாசிக்க கேட்போம். එක රාජාවලිය 19 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි පදය. මෙසේ ඔහු එතනින් ගිය විට ශාපාත්ගේ පුත්‍ර වූ එලිෂා ඔහුට සම්බ වුණේය. එලිෂා ගවයන් 12 බානක් පස්සේ හාමින් 12 වෙනි බාන සමග සිටිනවා ඔහු දුටුවේය. එලියා ඔහු ළඟට ගොස් තමාගේ සලුව ඔහු පිට හෙළීය. එවිට ඔහු ගවයන් අත්හැර එලියා පස්සේ දුව ගොස් මාගේ පියාණන් හා මෑණියන් සිබ එන්ට මට අවසර ලැබේවා. පළවෙනි සලුව එලියාගේ කරට වැටෙද්දී முதலாவது துண்டு எலிசாவின் மீது விழும் பொழுது දැන් එලියා කවුද කියලා එලිෂාට ලොකු විස්තරයක් දන්නේ නැහැ. எலியா யார் என்பதை எலிசாவுக்கு அந்த நேரத்தில் பெரிதாய் හරිද? தெரியாது. දැන් ඒ දවස්වල இந்த கால යම් பகுதியிலே කෙනෙක් ஒரு දැන් நபர் මෙහෙම කවුරු හරි ඇවිල්ලා இப்படி யாராவது வந்து සලුවක් දහනවා කියන්නෙම ஒரு துண்டை போடுகிறார்கள் என்று சொன்னாலே, මෙහෙම සලුවක් දහනවා කියන්නෙම කරට இப்படி ஒரு துண்டை தோளிலே போடுகிறார்கள் என்று சொன்னாலே, එයාව එයාගේ ගෝලය හැටියට අඬ ගහනවා කියන එක. ஒருவரை தன்னுடைய சீஷராக அழைக்கிறார் என்பதற்கு දැන් அர்த்தமாக මේක இருக்கிறது. දැනගෙන හිටපු එලිෂා இதை அறிந்திருந்த எலிசா එලියා ඇවිල්ලා කරපිට දාපු ගමම්ම எலிசாவின் மீது அந்த துண்டை போட்ட உடனே එක වචනයක් අහන්නේ නැහැ. ஒரு கேள்வி கேட்கவில்லை. සමහරකට එලියා ගැන දන්නවත් ඇති. சில நேரம் දන්නේ අපි. எலியாவை குறித்து தெரியுமோ தெரியாது, எங்களுக்கு தெரியாது. ඔයා කවුද? நீங்கள் யார்? කොහේ ඉඳලාද ආවේ? எங்கிருந்து வருகிறீர்கள்? මොකක්ද අපි දැන් කරන්න நாங்கள் යන්නේ? இப்பொழுது என்ன செய்ய போகிறோம் அடுத்து? එක පාරට ඇවිල්ලා මේ වගේ දෙයක් කරේ ඔයා ඇයි? ஏன் திடீரென்று இப்படி செய்தீர்கள்?
මොකුත් අහන්නේ. ஒன்றும் கேட்கவில்லை. දැන් අපිට ওই වගේ දෙයක් වුණා නම් எங்களுக்கு அப்படி ஏதாவது நடக்குமே අපි ஆனால் ප්‍රශ්න කීයක් අහනවද? நாங்கள் எத்தனை கேள்வி கேட்போம்? එක්කෙනෙක් මගෙන් අහනවා ஒருவர் என்னிடத்தில் கேட்கிறார், දැන් මං චර්ච් එකට ඇවිල්ලා මොනවා මං සේවයට එන්න ගියාම මගෙන් අහනවා චර්ච් එකට ඇවිල්ලා මම මොනවද කරන්න ඕනේ? ஒருவர் என்னிடத்தில் கேட்கிறார், நான் ஊழியத்திற்கு வர சொல்லும் பொழுது ஆலயத்திற்கு வந்து நான் என்ன செய்வது என்று. එලිෂා මොකුත් ඇහුවේ නැහැ. எலிசா ஒன்றும் கேட்கவில்லை. හරට දාපු ගමන් தோளின் மீது துண்டை போட்ட உடனே, තප්පරයක් ඉන්න සර් கொஞ்சம் இருங்கள் சார், චුට්ටක් ඉන්න கொஞ்சம் இருங்கள், මේ පොඩ්ඩක් ටක් ගාලා අම්මයි තාත්තට කියලා එන්න. அம்மாவுக்கும் அப்பாவுக்கும் சொல்லிவிட்டு வருகிறேன். ඊට අමතරව අපි කොහෙද නිදාගන්න යන්නේ? நாங்கள் எங்கே தூங்க போகிறோம், කොහෙද කණ්ඩ යන්නේ? எங்கே சாப்பிட போகிறோம், කොහෙද බොණ්ඩ යන්නේ? என்ன குடிக்க போகிறோம். අපේ ජීවිතේ කොහොමද දැන් ඔයාම අයිකුන්ට එකෙක් විදියට අර ඊශ්‍රායල් වල ඉඳලා දුවලා ආපු චරිතයක්. நீங்களே ஒரு ஒரு புறஜாதியை போல் இஸ்ரவேலிலிருந்து ஓடி வந்த ஒரு நபராக හරි இருக்கிறீர்கள். ඊශ්‍රායල් වල ඉඳලා අර ගෑණියෙක්ට බයවා මේ දුවලා ආවේ. ஒரு பெண்ணுக்கு பயந்து நீங்கள் ஓடி வந்திருக்கிறீர்கள். හරි ඔයා මොනවද කියන්නේ? දැන් මේක දාලා අපි දෙන්න මොකද්ද කරන්න යන්නේ? நீங்கள் என்ன நீங்கள் இதை போட்டு இப்ப நாங்கள் 2 பேரும் சேர்ந்து என்ன செய்ய போகிறோம்? මොකුත් නැහැ. ஒன்றுமில்லை. කිසි දෙයක් ඇහුවේ නැහැ. எதையுமே கேட்கவில்லை. හරි මොකුත්ම අහන්නේ නැතුව ஒன்றுமே கேட்காமல் එලිෂා කියනවා எலிசா சொல்லுகிறார், තප්පරයක් ඉන්න ஒரு நிமிடம் இருங்கள், මම ගිහිල්ලා එන්න. நான் මොකටද போய் කියලා අම්මටයි තාත්තටයි කියලා අනිත් පැත්තට ආවා. தகப்பனுக்கும் தாய்க்கும் சொல்லிவிட்டு மற்ற பக்கம் திரும்பி வந்து விடுகிறார். අනිත් පැත්තට කියවා. அவர் சொல்லிவிட்டு வருகிறார். ඊළා ඇවිල්ලා මොනවද දන්නවද කරන්නේ? வந்து என்ன செய்கிறார் දැන් මේ தெரியுமா? එලිෂා කියන්නේ எலிசா என்று சொல்லுகிறவர் මහා ලොකු මේ සල්ලිකාරයෙක්ගේ පුතෙක්. ஒரு மிகப்பெரிய ஐஸ்வர்யவானின் ஒரு பிள்ளை, නිකම් මොකුත්ම නැති චරිතයක් නෙවෙයි. ஒன்றுமே இல்லாத ஒரு நபர் அல்ல, මහා ලොකු සල්ලිකාරයෙක්ගේ පුතෙක්. ஒரு பெரிய ஒரு ஐஸ்வர்யவானின் பிள்ளை. එයාට සල්ලි තිබුණා. அவருக்கு பணம் இருந்தது, එයා අර ලොකු අහන්න වත්තක් තිබුණා. அவருக்கு என்று பெரிய ஒரு தோட்டம் துறவு එයාගේ இருந்தது. යටතේ වැඩ කරපු කට්ටිය හිටියා. அவருக்கு கீழே வேலை செய்த அநேகர் இருந்தார்கள். දැන් මේ වගේ මිනිස්සෙක් இவ்வாறான ஒரு மனிதன் අර වගේ දුවලා ආපු චරිතයක් දිහා அவ்வாறு ஓடி வந்த ஒரு කිසිම நபரை දෙයක් பார்த்து කාන්න නැතුව ஒன்றுமே கேட்காம හා කියලා சரி என்று சொல்லி එලියා පස්සේ යනවා. எலியாவுக்கு பின்பதாய் சொல்லி. මොනවාද එලිෂාට තිබුණු වැඩේ දන්නවද? எலிசாவுக்கு என்ன வேலை இருந்தது தெரியுமா? එලියා කනවා, எலியா சாப்பிடுவார், අත දික් කරනවා, கையை நீட்டுவார், අත හොදනවා, கையை கழுவுவார். හොදලා කාලා ඉවරුණායින් පස්සේ அந்த சாப்பிட்டு முடித்ததன் பிறகு අර කරේ දාගෙන ඉන්න අර සලුව දෙනවා මේ අත පොඩ්ඩක් පිහදා ගන්න කියලා. அந்த துண்டை எடுத்து கொடுப்பார், கையை துடைத்துக் கொள்ளும்படியாக. හරිද? අත පිහදාන්න දෙනවා. கையை துடைக்கும்படியாக ඊට கொடுப்பார். පස්සේ එලියා යන පස්සේම එලියාගේ වල්ගේ වගේ යනවා. எலியா போகும் இடமெல்லாம் எலியாவின் வாளை போல பின்பாய் වෙන செல்வார். මොකුත් නැහැ. வேறு ஒன்றும் இல்லை, යට වෙන ජොබ් එකක් නැහැ. அவருக்கு வேறு வேலைகள் இல்லை. අර එලියා යන පස්සේ යනවා. எலியாவுக்கு பின்பதாய் அப்படியே செல்லுகிறார். එලියා කාපු ගමන් අත හොදනවා. எலியா சாப்பிட்ட உடனே கை கழுவுகிறார். හොදන්න වතුර වක් කරනවා. அது கை கழுவ தண்ணீர் ஊற்றுகிறார். පියදන්න සලුව අරන් දෙනවා. கையை துடைக்க அந்த துண்டை எடுத்து கொடுக்கிறார். එලියා අනාගත වක්තෘ කෙනෙක් වුණාට පස්සෙත් එලියා ප්‍රසිද්ධ වුණේ කොහොමද දන්නවද? எலியா ஒரு தீர்க்கதரிசி ஆனதன் பிறகும் அவர் எப்படி பிரசித்தமானார் என்று தெரியுமா? එලිෂාගේ අතට එලියාගේ අතට වතුරවත් කරපු කෙනා කියලා. எலியாவின் கைகள் கழுவ தண்ணீர் ஊற்றின நபர் என்று. රයිට් කවුරුත් එලිෂා කිව්වම දන්නේ නැහැ. யாருக்கும் எலிசா என்றால் தெரியாது. එලියාව හැමෝම දන්නවා. எலியாவை எல்லாருக்கும் தெரியும். එලිෂා කියන්නේ කවුරුත් දන්නේ නැහැ. எலிசாவை யாருக்கும் එලිෂා தெரியாது. එලිෂා ආලේපලත් අනාගත වක්තෘ කෙනෙක් විදියට ඉද්දි எலிசா அபிஷேகம் பண்ணப்பட்ட ஒரு தீர்க்கதரிசியா මිනිස්සු இருக்கும் එයාව හඳුනාගත්තේ ஜனங்கள் அவரை அறிந்து கொண்டது එලියාගේ අතට எலியாவின் වතුර கைகளுக்கு වත් කරපු කෙනා හැටියට. கைகளை கழுவ தண்ணீர் ஊற்றின நபராக. කොහොමද? එලියා எலியா එලිෂාට දාපු පළවෙනි සලුවට எலிசாவுக்கு போட்ட முதலாவது துண்டுக்கு එලිෂා 100%ක්ම අවංකව හිටියා. எலிசா 100% உண்மை உள்ளவராய் இருந்தார். එලියා දාපු எலியா போட்ட පළවෙනි සලුවට முதலாவது துண்டுக்கு එලිෂා எலிசா මොනවද කරේ දන්නවද? என்ன செய்தார் தெரியுமா? 100%ක්ම 100% අවංකව හිටියා. உண்மை உள்ளவராய் இருந்தார். අත හොදන එක கை கழுவுவது, ඔව් ஆம். ඒකේ මොන අවංකකමක්ද පාස්? அதிலே என்ன உண்மையுள்ள අත පීදාන්න සලුව දෙන එක கைகளை ඔව් துடைப்பதற்கு துண்டை ඒකේ கொடுப்பதிலே මොන අවංකකමක්ද පාස්ටර්? அதிலே என்ன உண்மையான தன்மை பாஸ்டர்? හරි එලියාගේ ඇඳුම් ටිකක් හොදලා එහෙමේ දාලා අස්කර ඕවල මොන අවංකකමක්ද පාස්ටර්? எலியாவின் ஆடைகளை கழுவி அதை காய வைத்து அவ்வாறு கொஞ்சம் வேலைகளை செய்தால் அதிலே என்ன உண்மையுள்ள தன்மை? ඕකේ මොන අවංකකමක්ද? அதில் என்ன உண்மையுள்ள தன்மை?
දෙවියන් වහන්සේ බැලුවේ ওই ටික. தேவன் அதை தான் பார்க்கிறார். ඔව්. ஆம், දෙවියන් වහන්සේ බැලුවේ தேவன் பார்த்தது අත හොදන්න වතුර දුන්නු ටික. கைகளை கழுவ தண்ணீர் கொடுத்ததை, අත පියදන්න සලුව දුන්නු ටික. கைகளை துடைப்பதற்கு அந்த துண்டை கொடுத்ததை දෙවියන් වහන්සේ බැලුවේ தேவன் பார்த்தது එලියගේ ඇඳුම් හෝදපු ටික. எலியாவின் ආடைகளை கழுவினதை. එලියා යන තැන වල්ගේ වගේ එලියගේ පස්සෙන්ම එලිසා ගියේ ඒක. எலியா போகும் இடமெல்லாம் எலிசா ஒரு வாளை මෙන්න போட்டு මේක சென்று තමයි இவைகளை එලියා දාපු පළවෙනි සලුවට එලිෂා පෙන්නපු අවංකකම. எலியா போட்ட முதலாவது துண்டிற்கு எலிசா உண்மையுள்ளவராய் இருந்தவர். එලියා දැම්මද දෙවියන් වහන්සේ එලියට දාන්න කිව්වද? எலியா போட்டாரா இல்லாவிட்டால் தேவன் எலியாவுக்கு போடும்படி சொன்னாரா? කියන්නේ සලුව කවුද දාන්න කිව්වේ? அந்த துண்டை யார் போட சொன்னார்? දෙවියන් වහන්සේ. தேவன். මොකටද දාන්න කිව්වේ? எதற்கு போட சொல்லுகிறார்? මේ තැනට ආලේප කරපන් කිව්වා. உன்னுடைய இடத்திற்கு அவனை அபிஷேகம் பண்ணு என்று දැන් சொல்லுகிறார். එලිෂා මොනවද කරන්න ඕනේ දන්නවද? අපේ එලිෂා අය ඉන්න සේවයට සේවයට අඬගාපු ගමන් මොනවද දන්නවද බලාපොරොත්තු වෙන්නේ? පාස්ටර් දනගස්සලා අත තියලා ආලේප කරන්නේ. ஊழியத்துக்கு அழைக்கும் பொழுது எங்களுடையவர்கள் எதிர்பார்க்கிற காரியம் பாஸ்டர் கை வைத்து அபிஷேகம் பண்ண வேண்டும் என்று මොනවද அப்படி அல்ல. උනේ දන්නවද? என்ன நடந்தது தெரியுமா? අවුරුදු ගානක් அநேக வருடங்கள் අත හේදුවා. கைகளை கழுவுகிறார், රෙදි හේදුවා. ஆடைகளை අත கழுவுகிறார், පිය දාන්න கையை துடைக்கும்படி රෙද්ද හරන් දුන්නා. துண்டை எடுத்து ওই ටික கொடுக்கிறார். තමයි කළේ. இதைத்தான் செய்கிறார். ওই ටික පළවෙනි සලුවට තිබුණු ජොබ් ටික. ඔබ දන්නවද? දෙවියන් වහන්සේ එලියා විසින් එලිෂාගේ කරට දාපු පළවෙනි සලුව වලට තිබුණු ජොබ් ටික මොකද්ද දන්නවද? எலியா எலிசாவின் மீது போட்ட முதலாவது துண்டுக்கு இருந்த வேலை මේ සලුවේ මොනවද දන්නවද ලියලා තිබුණේ? இந்த துண்டில என்ன எழுதியிருந்தது தெரியுமா? අත පිය දාන්න දීපන්. கை துடைக்க අත கொடு, හොදන්න දීපන්. கையை கழுவ கொடு, රෙදි ටික හොදපන්. ஆடைகளை கழுவு, නවල තියපන්. மடித்து வை. මෙන්න මේ සලුවේ තිබුණු ජොබ් ටික ඕක. இந்த துண்டுக்கு இருந்த வேலைகள் அவ்வளவுதான். හරිද? සමහරකට අද ඔබ පළවෙනි සලුව ලබලා ඉන්නවා නම් இன்று நீங்கள் முதலாவது துண்டை பெற்றிருப்பீர்களே, ඔබට අතු ගන්න වෙයි, உங்களுக்கு ටොයිලට් හොදන්න වෙයි, දුවන්න වෙයි. අරක මේක දෙවියන් වහන්සේ කියන්නේ මොකද්ද? මේ පළවෙනි සලුවට ඔබට බාර දීලා තියෙන ජොබ් එක මොකද්ද? இந்த முதலாவது துண்டுக்கு தேவன் உங்களுக்கு கொடுத்திருக்கிற வேலை என்ன? ඒ ජොබ් එක ඔබ අවංකව කරනවද කියලායි මේ පළවෙනි සලුවේදී දෙවියන් වහන්සේ බලන්න. இந்த வேலைகளை நீங்கள் உண்மையுள்ளவர்களாய் செய்கிறீர்களா என்று தான் இந்த முதலாவது துண்டிலே தேவன் பார்க்கிறார். ඔබට මේ පළවෙනි සලුවේ තියෙන ජොබ් එක මොකද්ද කියලා ඔබ නෙවෙයි තීරණය කරන්නේ දෙවියන් වහන්සේ. முதலாவது துண்டிலே உங்களுக்கு இருக்கிற வேலை என்ன என்பதை நீங்கள் தீர்மானிப்பதில்லை, தேவன் தீர்மானிக்கிறார். කවුද තීරණය කරන්නේ? හයියෙන් කියන්න. පළවෙනි සලුවේ තියෙන ජොබ් එක තීරණය කරන්නේ දෙවියන් වහන්සේ, ඔබ නෙවෙයි. முதலாவது துண்டில் இருக்கும் வேலைகளை தீர்மானிப்பது தேவன், நீங்கள் அல்ல. හරිද? එලියා එලිෂාට දාපු පළවෙනි සලුවේ තිබුණේ ওই ටික. எலியா எலிசாவுக்கு போட்ட முதலாவது துண்டிலே இருந்த வேலை වල්ගේ වගේ කරකිනවා. ஒரு வாளை போலே இருப்பார், වල්ගේ වගේ කරකිනවා. ஒரு வாளை போலவே இருப்பார். කවුරු පස්සෙද දන්නවද? யாருக்கு பின்பதாய் தெரியுமா? එලියාගේ පස්සේ. எலியாவுக்கு එලියා යන තැන යනවා. எலியா போகிற இடமெல்லாம் එලියාට තියෙන උදව් ටික කරනවා. எலியாவுக்கு வேண்டிய உதவிகளை එලියාට செய்கிறார். පුළුවන් දේ කරනවා. எலியாவுக்கு செய்ய முடிந்தவைகளை செய்கிறார். එලිෂා බලාපොරොත්තුනේ නෑ කොතනකවත්. எலிசா எந்த இடத்திலும் எதிர்பார்க்கவில்லை. එලිෂා සමහරකට එලියා කිව්වද නැද්ද දන්නේ නැහැ. එලිෂාට දෙවියන් වහන්සේ උඹව ආලේප කරන්න යනවා කියලා. එහෙම එකක් එලිෂා කිව්වේ. ඒ කියන්නේ බයිබලේ නෑ. කිව්වත් දන්නේ. எலியா சொல்லிருப்பார் என்று தெரியாதானால் அவர் ஒரு காரியம் வேதாகமத்தில் இல்லை. බයිබලේ නෑ. வேதாகமத்தில் இல்லை. දැන් බයිබලේ ඔහොම එලිෂා දැන් මගේ බලාපොරොත්තු. හරිද? මං හිතන විදිය නිකන්. நான் சிந்திக்கிற ஒரு முறை, දැන් නිකන් හරි එලිෂාට කියලා තිබුණා නම් எலியா எலிசாவுக்கு சொல்லியிருந்தாரே, ஆனால் දිවේ එලියට දාගෙන ඕකටම වැඩ කරනවා. ஒரு நாக்கை தொங்க போட்டுக்கொண்டு இதற்காகவே வேலை செய்திருப்பார். දිවේ එලියට දාගෙන අයියෝ කවදත් දන්නේ නැහැ දවසේ එන්නේ නේද? இப்பொழுது அந்த நாள் வருமோ தெரியாது. කොයි වෙලාවද දන්නේ නැහැ දවසේ එන්නේ அந்த නේද? நாள் எப்போ வருதும் என்று අයියෝ தெரியாது. මට ඒ දවසේ එනකන් ඉවසිල්ලක් அந்த නැහැ. நாள் வருமட்டுமா எனக்கு பொறுமை இல்லை. සර් පොඩක් ඉන්න. சார் பாருங்கள், අත හොදන්න ඕනද? கை கழுவ வேண்டுமா? කොහොමද අත හොදන්න எப்படி ඕනේ? கை கழுவ வேண்டும்? ඔයාට උණු වතුර ඕනේද? சுடு தண்ணீர் வேண்டுமா? ඇල් වතුර ඕනේද? பச்சை தண்ணீர் வேண்டுமா? හරි. චුට්ටක් විතර වෝම් වෝටර් එකක් දාලා හොදන්නද? கொஞ்சம் வார்ம் வாட்டர் போட்டு கழுவவா? එහෙමත් එපා. මේ සලුව හොඳයිද වෙන රෙද්දක් ගේන්නද? இந்த துண்டு நல்லதா வேறொரு துண்டு கொண்டு வரவா? ඕක අර ඊළඟ එක දෙයි කියලා අර ඉස්සර රුපියල් 5ක් දෙන්නම් කිව්වම කඩේ අපේ අම්මා කඩේ යනවා.
எங்கள் அம்மா என்னை கடைக்கு அனுப்புவார். හරිද කඩේට යන්නේ ඇවිල්ලා රුපියල් 5 මුරුක්කු පැකට්ටයක් ගන්න. ஒரு 5 ரூபாய் முறுக்கு பாக்கெட் வாங்கத்தான் දැන් බිත්තරේ රුපියල් 15යි. முட்டை 15 ரூபாய். රුපියල් 20ක් දෙනවා 20 ரூபாய் தருவார். කඩේට ගිහිල්ලා එන්න. கடைக்கு போய் வரும்படியாக. හරිද? මම කඩේට යන්නේ බිත්තරේ ගන්න නෙවෙයි. நான் கடைக்கு අර රුපියල් 5 ඉතුරු වෙන මුරුක්කු එක ගන්න. රුපියල් 5. 5 ரூபாய்க்கு இருக்க அந்த முறுக்கை ඒ වගේ තමයි அதே போலதான் රුපියල් 5ක් හම්බ වෙනවා කියලා දැනගෙන 5 ரூபாய் கிடைக்கும் என்று தெரிந்து கொண்டு හරිද කඩේට යනවා වගේ වැඩක් තමයි මේ கடைக்கு போகிற வேலை தான் මේක කරන්නද? இதை செய்யவா මේක කරන්න? இதை செய்யவா මං හිතන්නේ එලියා කියලා ඇති කියලා. දැන් එලියාගේ එලිෂාගේ අන්තිම ටික බලමු. ඒ අන්තිම ටික වෙනකන් එලිෂා දන්නේ නැහැ. දෙවියන් වහන්සේ එලියාගේ තන එලිෂාව පාවිච්චි කරන්න යනවා කියලා. எலியாவின் கடைசி நேரங்களிலும் கூட எலிசாவுக்கு தெரியாது எலியாவை போல் எலிசாவை தேவன் பாவிக்க போகிறார். හැබැයි මේ පළවෙනි සලුව තුල තිබුණු දේවල් ஆனால் இந்த முதலாவது துண்டிலே இருந்த காரியங்கள் ලොකු දේවල් නෙවෙයි. பெரிய காரியங்கள் அல்ல. අත හොදන්න, கை கழுவுங்கள், අත පිහදාන්න, அந்த கையை கழுவினப்படுற துடை, රෙදි ටික හොදන්න, ஆடைகளை கழுவுவதற்கு, නවල තියන්න, அதை மடித்து வைப்பதற்கு, එලියා යන තැන යන්න. எலியா போகிற இடம் எல்லாம் போவதற்கு මේ පළවෙනි සලුව තුල තිබුණු දේ ඔය ටික. இந்த முதலாவது துண்டிலே இருந்த காரியங்கள் இவைகள். හරිද? සමහර විට අද ඔබට පළවෙනි සලුව හම්බෙලා තියෙනවා වෙන්න පුළුවන්. உங்களுக்கு முதலாவது துண்டு கிடைத்திருக்கலாம். දෙවියන් වහන්සේ බලනවා தேவன் பார்க்கிறார் ඔබ කොහොමද පළවෙනි සලුවේ රාජකාරිය කරන්නේ කියලා. நீங்கள் எப்படி முதலாவது துண்டின் காரியங்களை பொறுப்புகளை செய்கிறீர்கள் என்று. දෙවියන් වහන්සේ බලනවා ඔබ කොහොමද පළවෙනි සලුවේ රාජකාරිය කරන්න කියලා. முதலாவது துண்டின் பொறுப்புகளை நீங்கள் எப்படி செய்கிறீர்கள் என்பதை தேவன் දෙවෙනි සලුවට තියෙනවා තව කල් එලිෂාට. இரண்டாம் துண்டுக்கு கொஞ்சம் நாட்கள் இருக்கிறது எலிசாவுக்கு. හරිද? ඒ සාමාන්‍යයෙන් අපි දකිනවා එලියා අවුරුදු 60ක් විතර සේවය කළා. நாங்கள் பார்க்கிறோம் எலியா 60 ஆண்டு காலம் ஊழியம் செய்தார். හරිද? ඒ කාලය තුල அந்த காலப்பகுதியில் අවුරුදු 10ක් මේ ඒ කාලය තුල මම දන්න එලිෂා කොච්චර කල් සේවය කරාද කියලා. எனக்கு எலிசா எத்தனை வருடங்கள் ஊழியம் නමුත් එලිෂා සේවය කරපු හැම කාලයක් තුලම මේ පළවෙනි සලුවට එලිෂා අවංක වුණා. ஆனால் எலியா ஊழியம் செய்த நாட்களிலே எலிசா இந்த முதலாவது துண்டுக்கு உண்மையுள்ளவராய் இருந்தார். තමයි තේරෙනවද මං කතා කරන්නේ? තේරෙනවද? කොච්චර කාල දන්නේ නැහැ. මම ඒක හොයලා බැලුවේ නැහැ. அதை நான் தேடி பார்க்கவில்லை. නමුත් ஆனாலும் එලියා දහපු සලුවට එයා සේවය කරපු අවුරුදු ගානම එයා දෙවියන් වහන්සේ ඉදිරියේ අවංක වෙලා. ஆனால் எலியா போட்ட துண்டிற்கு அவர் ஊழியம் செய்த පළවෙනි நாட்கள் සලුවට உண்மையுள்ளவராய் தேவனுக்கு முன்பதாய். පළවෙනි සලුවට முதலாவது துண்டுக்கு එයා අවංක වුණා. அந்த அவர் உண்மையுள்ளவராய். එයාට වැඩක් තිබුණේ නැහැ. அவருக்கு வேலைகள் இருக்கவில்லை. එයා ගෙදර ගියා. එකපාරක් ගෙදර යනවා. ஒரு முறை வீட்டிற்கு செல்லுகிறார். මොකද දන්නවද? எதற்கு එයාට ගෙදර මතක් වුණා. அவருக்கு வீட்டை குறித்து ஞாபகம் வந்தது. එයාට ගෙදර මතක් වුණා. දැන් ඔබ හිතන්නකෝ එච්චර සල්ලිකාරයෙක් ඇවිල්ලා அவ்வளவு செல்வம் එලිෂාගේ පස්සේ වැඩ කරගෙන ඉදි ගේ මතක් වෙන්නේ නැද්ද? எலியாவுக்கு பின் வேலை செய்து கொண்டிருக்கும் பொழுது வீடு ஞாபகம் අපිට ඒව හොඳ කොට්ටයක් දැන් මේ ඉන්න අපේ උන්ට ඒව හොඳ කොට්ටයක් නැති වෙනාම ගෙදර කොට්ටේ මතක් වෙනවා. ගෙදර කොච්චර හොඳ කොට්ටයකද මම නිදාගෙන හිටියේ. இங்க இருக்கிறவர்களுக்கு நல்ல தலையணை கிடைக்காவிட்டால் வீட்டில் இருக்கிற நிலைமை ஞாபகம் வரும். එලිෂාටත් මතක් වුණා. எலிசாவுக்கும் ஞாபகம் வருகிறது. මම කොහොමද හිටියේ? நான் எப்படி இருந்தேன் அங்கே. එලිෂා යනවා ගෙදර. எலிசா வீட்டுக்கு போகிறார். ගිහිල්ලා போயிட்டு සම්පූර්ණයෙන් அந்த வீட்டுக்கு එයා වගා කරගෙන හිටපු ඒ අහගෙන හිටපු ඒ ගොනාව කපනවා. அவர் அந்த හරකාව කපනවා. மண்ணை உழுவதற்கு பாவித்த அந்த மாட்டை வெட்டுகிறார். කපලා அதை வெட்டி එයාගේ මොනවද කියන්නේ ඒකට? වියගහ. වියගහ කඩනවා. அவருடைய நுகத்தை உடைக்கிறார். කඩලා ඒක දරට පාවිච්චි කරනවා. அதை விறகாய் பயன்படுத்துகிறார். හරක් මට මතක් වෙන්නත් බෑ. மாடு எனக்கு ஞாபகம் வரவும் கூடாது. පොළොව මතක් වෙන්නත් බෑ. மண் ஞாபகம் வரவும் වියගහ கூடாது. මතක් වෙන්නත් බෑ. அந்த ගේ මතක් වෙන්නත් බෑ කියලා ඔක්කොම දාලා ඔක්කොම ඉන්නේ උන්ට ඔක්කොම කණ්ඩ දීලා මං ගිහිල්ලා එන්නම් කියලා අන්තිම බායි එක කියලා ආවා ආයි ගෙදර ගියේ නෑ. அவர் அந்த மாட்டை மடித்து சமைத்து எல்லோருக்கும் சாப்பாடு கொடுத்து விட்டு அவர் வருகிறார். அதற்கு பின் அங்கே போகவே இல்லை. හරිද? මෙන්න එලිෂා இதோ එයාට දෙවියන් වහන්සේ දුන්නා වූ පළවෙනි සලුවට දුන්නු වටිනාකම. இதோ எலிசா அவருக்கு போடப்பட்ட முதலாவது துண்டுக்கு கொடுத்த அந்த மதிப்பு.
අපි කැමති දෙවැනි සලුවට වටිනාකමක් දෙන්න. මම මේ දෙවැනි සලුව ගැන මං චුට්ටක් පස්සේ කතා කරන්න. நான் இரண்டாவது சால்வை குறித்து இன்னும் கொஞ்ச நேரத்தில் பேசுகிறேன். මේ සලුව අපිට එච්චර ලොකු දෙයක් නේ. இந்த துண்டு எங்களுக்கு அவ்வளவு பெரிய காரியம் இல்லை. හරිද? මේ සලුව ඒක එච්චර ලොකු දෙයක් නෙවෙයි. இந்த துண்டு எங்களுக்கு பெரிய ஒரு காரியம் இல்லை. මේක එච්චර ලොකු දෙයක් නෙවෙයි. இது அவ்வளவு பெரிய காரியம் இல்லை. මොනවද තියෙන්නේ කරන්නේ? என்ன இருக்கு செய்வதற்கு? අත හොදවන්න. ඇයි යාට හොද ගන්න දන්නේ නැද්ද? ஏன் அவருக்கு கழுவிக்கொள்ள தெரியாதா? අත පියදන්න දෙන්න. கை துடைக்க ඇයි යාට රෙද්දක් අරන් පියද ගන්න දන්නේ නැද්ද? ஏன் அவருக்கு ஒரு துணியை எடுத்து துடைத்து රෙදි ටිකක් හොදන්න. ඇයි යාට තනියෙන් රෙදි හොද ගන්න බැරිද? ஏன் அவருக்கு தனியாய் ஆடைகளை கழுவிக்கொள்ள முடியாதா? නෑ ඇයි යන තැන යන්න. ඇයි එයා යන තැන වල්ගයක් ඕනද? එයාට තනියෙන් යන්න බැරිද? அவர் போகும் இடமெல்லாம் ஒரு வாள் தேவையா? தனியாய் அவரால் போக முடியாதா? නෑ. இல்லை. හරි. නෑ මොකුත් නෑ. යන තැන ගියා. போகிற இடமெல்லாம் போகிறார். අත හේදුවා. கை கழுவுகிறார். රෙදි හේදුවා. ஆடைகளை கழுவுகிறார். ඒක දෙවියන් වහන්සේගේ වැඩක්ද? එලියාගේ වැඩක් නේ. அது தேவனுடைய வேலையா? அது எலியாவுக்கு செய்கிற வேலையா இருக்கிறது. නේද? එලියාගේ වැඩක් නේ ඒක. அது எலியாவுக்கு செய்கிற வேலையா இருக்கிறது. මගේ ප්‍රේමවත් දේවදරුවෝ. எனக்கு பிரியமான தேவ பிள்ளைகள், පළවෙනි සලුව දෙවියන් පළවෙනි සලුවේ අවංකභාවය දෙවියන් වහන්සේ මැන්නේ එතනින්. முதலாவது சால்வை துண்டுக்கு உண்மையாய் இருக்கிறாரா என்பதை அளந்து பார்த்த தேவன் அந்த இடத்திலே. එතනින් තමයි දෙවියන් වහන්සේ පළවෙනි සලුවේ අවංකභාවය මැන්නේ. அந்த இடத்திலே தான் தேவன் முதலாவது துண்டின் உண்மையுள்ளவரா என்று ඒ பார்க்கிறார். අවංකභාවය එතන මැන්න නිසා තමයි அந்த இடத்திலே தேவன் அளந்து பார்த்தபடியினாலே தான் දෙවැනි වටිනාම සලුවකට එලියාගෙන් ලැබුණු දෙවැනි වටිනාම සලුවට අයිතිකාරයෙක් වුණේ එලිෂා. எலியாவிடம் இருந்து கிடைத்த இரண்டாவது துண்டுக்கு சொந்தக்காரராகிறார் எலிசா. පළවෙනි සලුවට ඔබට වටිනාකමක් දීලා முதலாவது துண்டுக்கு நீங்கள் பெருமதி கொடுத்து ඔබගේ සේවයට වටිනාකමක් දෙන්න බැරි නම් உங்கள் ஊழியத்துக்கு நீங்கள் ஒரு பெருமதி கொடுக்க முடியாவிட்டால் හොඳට මතක තියාගන්න நன்றாய் ஞாபகத்தில் ඔබට வைத்துக் கொள்ளுங்கள். පළවෙනි සලුවේම නතර වෙන්න වෙනවා. முதலாவது துண்டு ඔබට දෙවැනි සලුව හම් වෙන්නේ නැහැ. உங்களுக்கு இரண்டாவது துண்டு கிடைக்காது. හරි? ඔබට දෙවැනි සලුව ලැබෙන්නේ නැහැ. உங்களுக்கு இரண்டாவது துண்டு கிடைக்காது. ඔබ පළවෙනි සලුවට අවංක වෙද්දී තමයි දෙවියන් වහන්සේ අවංකභාවය දකින දෙවියන් වහන්සේ නිසා முதலாவது துண்டுக்கு உண்மையுள்ளவராய் இருக்கும் பொழுது நீங்கள் உண்மையுள்ளவரா என்பதை பார்க்கிற தேவனாய் இருக்கிறபடியால் දෙවියන් වහන්සේ දෙවැනි සලුවට ඔබව සූදානම් කරන්නේ. தேவன் இரண்டாவது துண்டுக்கு உங்களை ஆயத்தப்படுத்த පළවෙනි සලුවට තියෙන දේවල් ඔබ සුළුවට හිතන්න එපා. முதலாவது துண்டுக்கு இருக்கிற காரியங்களை நீங்கள் சிறிதா எண்ணி පළවෙනි விட සලුවට තියෙන දේවල් නිකන් ඒක අඩු තක්ෂේරු කරන්න එපා. முதலாவது துண்டுக்கு இருக்கிற காரியங்களை நீங்கள் கீழாக நினைக்க අද ඔබට ලැබිලා තියෙන සේවය අඩු තක්ෂේරු කරන්න එපා. ඔබ පළවෙනි සලුවට එලිෂා දුන්නු වටිනාකම අනිවාර්යෙන්ම ඔබ ඔබේ සේවයට දෙන්න. முதலாவது துண்டுக்கு எலிசா கொடுத்த அந்த பெருமதியை நீங்கள் உங்கள் ஊழியத்துக்கு கொடுங்கள். එතකොට දෙවැනි සලුව මහත් වටිනා සලුව ඔබට දෙවියන් වහන්සේ දෙන්න ලෑස්ති කරනවා. அப்பொழுது இரண்டாவது துண்டை மிகவும் பெருமதியுள்ள துண்டை தேவன் உங்களுக்கு கொடுக்க ඔබ ஆயத்தம். පළවෙනි සලුවට ඔබට වටිනාකමක් දෙන්න බැරි වෙන වෙලාවේ முதலாவது துண்டுக்கு உண்மையுள்ளவர்களாய் உங்களால் இருக்க முடியாது. පළවෙනි සලුව ඔබ ගණන් ගන්නේ නැත්තම් முதலாவது துண்டை நீங்கள் கணக்கெடுக்காவிட்டால் දෙවියන් වහන්සේ දෙවැනි සලුව ගැන දෙවියන් වහන්සේට වැඩක් නැහැ ඔබට දීලා වැඩක් නැහැ කියලා දෙවියන් වහන්සේ දන්නවා. இரண்டாவது துண்டை உங்களுக்கு கொடுத்து அதில் ஒரு பிரயோஜனம் இல்லை என்பதை தேவன் அறிந்திருக்கிறார். එලිෂා එළියට එද්දී எலிசா வெளியே வரும் பொழுது එයාට වෙන බලාපොරොත්තුවක් මොකුත් තිබුණේ නැහැ. அவருக்கு வேற எந்த ஒரு எதிர்பார்ப்பும் இருக்கு. ගෙදරේ රත්තරන් කාසි ටිකක් උස්සගෙන ආවේ නැහැ. வீட்டில இருந்து தங்கம் கொஞ்சம் கொண்டு வரவும் இல்லை. මොකුත් උස්සගෙන ආවේ නැහැ. எதையும் எடுத்து கொண்டு வரவும் இல்லை. එයා ගෙදරින් එළියට එද්දී එයාට තිබුණු එකම විශ්වාසය அவருக்கு இருந்த ஒரே ஒரு விசுவாசம் එලියා எலியா, ඊට පස්සේ அதற்கு பின் දෙවියන් වහන්සේ. தேவன். වෙන මොකුත් නැහැ. வேறு எதுவும் இல்லை. සුපිරි වැඩක් වෙනවා. ஒரு நல்ல காரியம் යමු நடக்கும். අපි ටක් ගාලා දෙක රාජාවලිය 2 ராஜாக்கள் දෙවැනි පරිච්ඡේදය. 2ஆம் அதிகாரம். මම කැමති මේ පරිච්ඡේදයම අපි එකින් එක මෙනෙහි කරනවා නම්. நாங்கள் அதை ஒவ்வொன்றாக வெவ்வேறாக එක එක වචන ගානේ මෙනෙහි කරමු. හරි? දැන් එලියා எலியா එයාගේ කාලය ඇවිල්ලා තියෙනවා කියලා දැක්කා. அவருடைய நேரம் வந்துவிட்டது என்பதை காணுகிறார். රයිට් පළවෙනි සලුව එලිෂාට දාපු වෙලාවේ முதலாவது துண்டை எலிசாவுக்கு போட்டு රයිට් එතන ඉඳලා එයාගේ
ගමන පටන් අරගෙන அங்கிருந்து அவருடைய ஓட்டத்தை ஆரம்பித்து දැන් ඒ අවුරුදු ගාන තුල அந்த வருடங்களிலே right ඉවසීමෙන් பொறுமையோடு දෙවියන් වහන්සේට වැඩේ කරා. தேவனுடைய வேலை செய்கிறார். දෙවනි සලුව இரண்டாவது අපි බලමු. දෙක රාජාවලිය 2:1 ඉඳලා අපි ඉමීට කියමු. 2 ராஜாக்கள் 2ஆம் அதிகாரம் 1வது வசனத்திலிருந்து நாங்கள் ஒவ்வொன்றாக வாசிப்போம். තවද ස්වාමින් වහන්සේ එලියා සුලිසුලඟකින් ස්වර්ගයට යන්ට කැමැති වූ ප්‍රස්තාවයේදී එලියා එලිෂා සමග ගිල්ගල්හි සිට ගියේය. එලියා ස්වාමින් වහන්සේ මා බෙතෙල්ට යවන නිසා මෙහි නවතින්නයි එලිෂාට කීවේය. එලිෂාට කියන එලිෂා எலிசாவுக்கு சொல்லுகிறார், මේ ගිල්ගහල ඉඳලා බෙතෙල් වලට යන්න ඕන. நான் கீழ்காலிலிருந்து பெத்தேலுக்கு போக வேண்டும். ඒ නිසා ඔයා මෙතන නවතින්න මහත් එක්ක ඇවිල්ලා ඔයා මාන්සි වෙන්න ඕනේ නැහැ. நீ இங்கே நின்று விடு, நீ என்னோடு வர தேவையில்லை என்று சொல்லுகிறார். එතකොට එලිෂා කියනවා அப்பொழுது எலிசா சொல்லுகிறார், එලිෂාද ස්වාමින් වහන්සේ ජීවමාන බව සැබෑ වශයෙන්ම ඔබගේ ප්‍රාණයද ජීවමාන බව සැබෑ වශයෙන්ම මම ඔබ අත් නොහරිමි කීවේය. මෙසේ ඔවුහු බෙතෙල්ට බැස ගියෝය. බෙතෙල්හි සිටි ප්‍රොපේත පුත්‍රයෝ එලිෂා ළඟට ඇවිත් ස්වාමින් වහන්සේ අද නොබේ ස්වාමියා නොබ කෙරෙන් ගන්නා බව දන්නේදැයි ඔහුගෙන් ඇසුවෝය. එතකොට මෙතනදී අපි දකිනවා இங்கே காணுகிறோம், එලිෂා කියනවා எலிசா சொல்லுகிறார், ඔයාත් එක්ක මං එන්නම් ඔයාව දාලා මට යන්න බෑ. உம்மோடு கூட நானும் வருகிறேன் என்று ඔයාත් விட்டு நான் එක්ක போக මම மாட்டேன். එන්නම් உம்மோடு கூட நானும் வருகிறேன். ඔයාව දාලා යන්න බෑ. දැන් බෙතෙල් වලට ගියාම பெத்தேலுக்கு போன உடனே එතන හිටපු කට්ටිය කියනවා அங்கே இருந்தவர்கள் சொல்லுகிறார்கள், එතන හිටපු අනාගත වක්තුල කොටසක් කියනවා அங்கே இருந்த தீர்க்கதரிசிகள் சொல்லுகிறார்கள், ඒ දෙවියන් වහන්සේ අපිට කලින් කිව්වා தேவனுங்களுக்கு முன்கூட்டியே වාගේ சொல்லி ලොක්කවද ගන්න යනවලු. உன்னுடைய எஜமானி எடுத்துக்கொள்ள போகிறாராம். එතකොට එලිෂා කියනවා அப்பொழுது எலிசா சொல்லுகிறார், හම්මෝ ලොකු දෙයක්. அப்பா பெரிய விஷயம், මෙච්චර කල් මම දුක් විඳානේ. இவ்வளவு நாட்கள் நான் துக்கப்பட்டேனே. අත හේදුවා. ඕකගේ රෙදි හේදුවා. ஆடைகள் கழுவ, ඕකට අත හොදන්න නෙමෙයි. සලුව දුන්නා. கை கழுவ சால்வை துண்டை எடுத்து கொடுத்தேன். ආපෝ ஐயோ, ඔය පක්කාලි සර්විස් ටික කරා ඇති සෑහෙන්න කරා. இந்த வேலைகள் எல்லாம் செய்தேன் போதும், මීට වැඩි ඕක කරන්න බෑ. இதை விட அதை செய்ய ලොකු முடியாது. දෙයක් දෙවියන් වහන්සේ ගෙනියනවා නේද? பெரிய ஒரு காரியத்தை தேவன் செய்கிறார்கள். ඒව කිව්වේ නෑ அப்படி එලිෂා. சொல்லவில்லை. මොනවද කිව්වේ? என்ன சொல்லுகிறார்? අනේ පාඩුවේ ඉන්නකෝ. சும்மா இருங்கள் என்று சொல்லுகிறார். කන් ඉන්නකෝ. சும்மா මන් இருங்கள். දන්නවා ඕක. எனக்கு தெரியும் அது. මට දෙන්න බෑ යාව යන්න බෑ මන්නේ. මට මම එයාත් එක්කද මෙච්චර කාල සේවය කළා කොහොමද එයාට යන්න දෙන්නේ? இவரோடு இவ்வளவு நாட்கள் ஊழியம் செய்து வரை நான் போக விடுவது எப்படி? කියවන්න. ඔහු එසේය මම දනිමි නිශ්ශබ්ද වෙයල්ලයයි කීය. එලියා ඔහුට කතා කොට එලිෂා මෙහි නැවතියන්න. මක් නිසාද ස්වාමින් වහන්සේ මා යෙරිකෝවට යවනසේකැයි කීවේය. ඔහුද ස්වාමින් වහන්සේ ජීවමාන බව සැබෑ වශයෙන්ම ඔබගේ ප්‍රාණයද ජීවත් වන බව සැබෑ වශයෙන්ම මම ඔබ අත් නොහරිමි කීවේය. ඔබට පොඩි දැනුමක් දෙන්නද? உங்களுக்கு ஒரு சிறிய கதை சொல்லவா? දැන් ගිල්ගාල් ඉඳලා බෙතෙල් වලට ගියානේ. கீழ்காலிலிருந்து பெத்தேலுக்கு සාමාන්‍යයෙන් செல்கிறார்கள். කොච්චර දුර ඇවිද්දා කියලාද ඔබ හිතන්නේ? எவ்வளவு தூரம் நடந்திருப்பார்கள் நினைக்கிறீர்கள்? එලියත් එක්ක. எலியாவோடு கூட දල වශයෙන් சாதாரணமாக කිලෝමීටර් 35 ඉඳලා 40ක්. ஒரு 35-40 கிலோமீட்டர். හරිද? කොච්චරද? ගිල්ගහල් වල ඉඳලා கீழ்காலிலிருந்து බෙතෙල් වලට කිලෝමීටර් කීයද? பெத்தேலுக்கு எவ்வளவு தூரம்? 35 ඉඳලා 40. 35-40 கிலோமீட்டர் தூரம். හරිද? කොහමද යන්නේ? இப்படி போகிறார்கள். කොහමද යන්නේ? පාස්ටේ අසල මේ බෙන්ස් කාර්යයම තිබුණා. அந்த காலப்பகுதியிலே பென்ஸ் காரெல்லாம் இருந்தது தானே. මොන බෙන්ස්ද? පයින් යනවා කිලෝමීටර් 40ක් එලියාගේ පිටිපස්සේ. ஒரு 40 கிலோமீட்டர் எலியாவுக்கு ඊළඟ பின்னாடி ඊළඟට කොහෙද போகிறார்கள். යන්නේ? அடுத்து எங்கே செல்லுகிறார்கள்? මෙසේ ඔහු යෙරිකෝවට ආවෝය. යෙරිකෝවී සිටි ප්‍රොපේවිත පුත්‍රයෝ එලිෂා ළඟට ඇවිත් ස්වාමින් වහන්සේ අද නොබේ ස්වාමියා නොබ කෙරෙන් ගන්නා බව දන්නේයිදැයි ඔහුගෙන් ඇසුවෝය. ඔහුද එසේය මම දනිමි නිශ්ශබ්ද වෙයල්ලැයි උත්තර දුන්නේය. එලියාද ස්වාමින් වහන්සේ මා යෝර්දානයට යවන නිසා මෙහි නැවතියන්නැයි ඔහුට කීවේය. ඔහු ස්වාමින් වහන්සේ ජීවමාන බව සැබෑ වශයෙන්ම මම ඔබ අත් නොහරිමි කීවේය. දැන් ඔබ දන්නවද ගිල්ගාල් ඉඳලා ජෝර්දානයට කොච්චර දුර තියෙනවද කියලා? கீழ்காலிலிருந்து யோர்தானுக்கு எவ்வளவு தூரம்? බෙතෙල් ඉඳලා ජෝර්දානයට
பெத்தேலிருந்து யோர்தானுக்கு எவ்வளவு தூரம் என்று தெரியுமா? කිලෝමීටර් 65. 65 கிலோமீட்டர். එතකොට දල වශයෙන් එලියාගේ වල්ගේ අල්ලගෙන එලිෂා කිලෝමීටර් 100කට වැඩි ඇවිදලා තියෙනවා එදා විතර. அந்த நாளில் மாத்திரம் எலியாவின் பின்பதாய் 100 கிலோமீட்டர் அதிகமாக எலிசா நடந்து போயிருக்கிறார். කොහොමද ඒක? මේ ඉඳලා නුවර යන දුර இங்கிருந்து கண்டிக்கு செல்லுகிற தூரம் පයින් යනවා. நடந்து දැන් செல்லுகிறார். එලිෂා යනවා. එලිෂා හොඳට. போகிறார். එලිෂා යනවා එලිෂාගේ ඊළඟ පිම්ම තිබුණේ දෙවියන් වහන්සේ තමන්ව ස්වර්ගයට යන්න යනවා කියලා එලිෂා දන්නවා. எலியா அறிந்திருக்கிறார். එලියා දන්නවා. எலியா அறிந்திருக்கிறார் தேவன் தன்னை எடுத்துக்கொள்ள போகிறார் என்று. එලිෂා මොකටද යන්නේ? ஆனால் எலிசா ஏன் போகிறார்? එලිෂාට මොනවද තියෙන අමාරුව? දැන් එලිෂා දෙපාරක්ම අර මිනිස්සයා කිව්වා අඩේ උඹේ කකුල රිදේ මෙච්චර දුර එන්න ඕනේ නෑ. දෙවියන් වහන්සේ මාව ගන්න යන්නේ ඔබ මේ හිටපන්. 2 தடவைகள் சொல்லுகிறார், நீ இங்கே இரு, நீ வர வேண்டியதில்லை, தேவன் என்னை எடுத்துக்கொள்ள போகிறார் என்று. කිලෝමීටර් 100ක් 105ක් ඇවිදිනවා. 100-105 கிலோமீட்டர் நடக்கிறார். මොකටද? எதற்கு? අර පළවෙනි සලුවේ විශ්වාසවන්තකමට. அந்த முதலாவது துண்டின் உண்மையுள்ள தன்மைக்காக. හරිද? පළවෙනි සලුවේ அந்த முதலாவது துண்டின் විශ්වාසවන්තකමට. உண்மையுள்ள தன்மைக்காக. දැන් එයා දන්නේ නෑ ඒ වෙනකම් එයාට දෙවැනි සලුවක් ලැබෙන බව. அது மட்டும் அவருக்கு தெரியாது, அவருக்கு இரண்டாவது ஒரு சால்வை கிடைக்கும் என்று. එයා දැනගෙන හිටියේ එයාට ඒ වෙනකම්ම පළවෙනි සලුව තමයි තාම තියෙන්නේ කියලා. அவர் நினைத்துக் கொண்டிருக்கிறார் முதலாவது துண்டு மாத்திரமே அவருக்கு ඒ இருக்கிறது என்று. පළවෙනි සලුවට අවංකව දිව්වා කිලෝමීටර් 100කට වැඩිය දුවනවා තව දුවනවා. அந்த முதலாவது துண்டுக்கு உண்மையுள்ளவராக இவர் ஓடுகிறார் 100 கிலோமீட்டருக்கும் அதிகமாய் ஓடுகிறார். එලියාගේ පිටිපස්ස. எலியாவுக்கு பின்பதாய். හරි? ඊට පස්සේ කියන්නේ அதற்கு பின் 7 වෙනි පදය එවිට ඒ දෙදෙනාම ගියෝය ප්‍රොපේත පුත්‍රයන්ගෙන් 5 දෙනෙක්ද ගොස් ඔවුන් ඉස්සරහා පිට දුරින් සිටියෝය. ඒ දෙදෙනාද ජෝර්දාන ළඟ සිටියෝය. එවිට එලියා තමාගේ උතුරු සළුව රැගෙන එවිට එලියා තමාගේ උතුරු සලුව රැගෙන අකුලා වතුරට ගැසීය. වතුරට ගැසීය. වතුර දෑතට බෙදී ගියේය. වතුර දෙපැත්තට වෙන්නුනා. ඒ දෙදෙනා වියලි බිම පිට එගොඩ වූවෝය. ඔව් වේලිච්ච බිමෙන් ඒ පැත්තට ගියා. එගොඩ වූවෝය. තවද ඔවුන් එගොඩ වූ කල එලියා කතා කොට නුඹ වෙතින් මා ගන්ට පළමුවෙන් නුඹට මාගෙන් ඕනෑ දෙයක් ඉල්ලාපන්නැයි එලිෂාට කීය. එලිෂාගෙන් අහනවා. எலிசாவிடம் கேட்கிறார். එලියානෝ එලිෂාගේ எலியா கேட்கிறார் எலிசா, දැන් හරි මගේ වෙලාව ඇවිල්ලා තියෙන්නේ. என் நேரம் வந்து விட்டது, දැන් උඹට මගෙන් මොකක්ද ඕනේ? உனக்கு என்னிடத்தில் என்ன வேண்டும் දැන් என்று கேட்கிறார். එලියා කියන්නේ எலியா சொல்லுகிறார், මහා විශාල අනාගත වක්තෘ කෙනෙක්නේ. எலியா ஒரு பெரிய ஒரு දැන් தீர்க்கதரிசி அல்லவா? එලිෂාට මෙතනදී ඕනෑම දෙයක් ඉල්ලන්න තිබුණා. எலிசாவுக்கு இந்த இடத்துல எது வேண்டுமானாலும் கேட்டிருக்கலாம். මොකද මෙච්චර කල් ඔබගේ අත හේදුව, இவ்வளவு நாட்கள் கைகளை கழுவினார், රෙදි හේදුව, ஆடைகளை கழுவுகிறார், අත හොදන්න රෙද්ද දුන්නා. கை துடைக்க துண்டை தருகிறார். අඩුම ගානේ මට පඩියක් දෙන්න. ஒரு சம்பளம் தாருங்கள். පඩිය කොච්චරද? எவ்வளவு சம்பளம்? කොච්චරක්ද ඕනේ? எவ்வளவு வேண்டும்? මම මගේ ගෙදර හිටියොත් මේ සෑහෙන නම්බ කරගන්න තිබුණා මේ කාලේ අපරාධ ඔයාත් එක්ක ගිහිල්ලා මගේ කාලෙම නාස්ති වෙලා ගියා. வீட்டில் இருந்தால் நான் அநேகம் சம்பாதித்திருப்பேன், உங்களோடு வந்து இந்த நேரம் வீணாய் போய்விட்டது. මගේ තරුණ වයස என்னுடைய வாலிப வயசு පාස්ටර් ඔයත් එක්ක හිඳලා பாஸ்டர் உங்களோடு இருந்து මේ තරුණ වයසට හරියන්න මට පඩියක් දෙන්න බලමු. இந்த வாலிப வயதிற்கு சரி வருகிற விதத்தில் எனக்கு பணத்தை தாருங்கள், சம்பளத்தை தாருங்கள். එහෙම ඉල්ලන්න තිබුණා. இப்படி கேட்டிருக்கலாம். හරි? මේ තරුණ වයසට හරියන්න මට පඩියක් දෙන්න. இந்த வாலிப வயதிற்கு சரி வருகிற ஒரு சம்பளத்தை தாருங்கள். මේක නිකන් මට දල වශයෙන් සාමාන්‍යයෙන් රත්තරන් ටිකකුයි கொஞ்சம் தங்கமும் හොඳ මැණික් ටිකකුයි மாணிக்க கட்டல் கொஞ்சமும் ওই ටික පොඩ්ඩක් මට දෙන්න මට ඔය ඇති. அதை தாருங்கள், எனக்கு அது போதும். හරිද? නමුත් එලිෂාගේ මානසිකත්වය වෙනස්. ஆனா எலிசாவின் எண்ணம் வித்தியாசமாய் இருக்கு. එලිෂා ඉල්ලන්නේ කියන්නේ எலிசா கேட்கிறார், என்ன தெரியுமா? එලිෂාද ඔබට තිබෙන ආත්මයෙන් ඔබට තිබෙන ආත්මයෙන් දෙගුණයක් මා කෙරේ පැමිණේවයි කීවේය. මා කෙරෙහි පැමිණේවයි කීය. වා
உம்மிடத்தில் உள்ள ஆவியின் வரம் எனக்கு இரட்டிப்பாய் கிடைக்கும்படி வேண்டுகிறேன் என்றார். යකෝ තොට අවුරුදු ගානක් අත හොදලා அநேக வருட காலமாய் கைகளை கழுவி යද්දි මේ ආත්මයක් ඉල්ලනයි මනුස්සයා හොල්මන්නේ. ஆவியின் வரத்தை கேட்கிறார். අත හොද මෙච්චර කල් වැඩ කරලා හිඟන්නෙක් වගේ මෙච්චර සල්ලිකාරේ පස්සෙන් ගිහිල්ලා අඩුම ගානේ රත්තරන් ටිකක් රිදී ටිකක් ඉල්ලන්නේ වේ. இவ்வளவு ஒரு பெரிய ஐஸ்வர்யவான் இவ்வளவு வேலைகள் செய்து குறைஞ்ச பட்சம் ஒரு தங்கமோ வெள்ளியோ கேட்டிருக்கலாமே. මෝඩෙක්නේ ආත්මයක් ඉල්ලනවා. ஒரு ஆவியின் வரத்தை கேட்கிறார் முட்டாளை போல. මොනවද ඉල්ලන්නේ? අයියෙන් කියන්නේ මොනවද ඉල්ලන්නේ? තිබ්බේකෙන් දෙකක් දෙන්න බලමු මට. இருந்ததில் 2 මඩங்கு தாரும் என்று வேண்டுகிறார். ඔහුද නුඹ අමාරු දෙයක් ඉල්ලුවේය. ඔව්ද උඹ අමාරු දෙයක් ඉල්ලුවේය. එහෙත් නුඹ වෙතින් මා ගන්න විට නුඹ වෙතින් මා ගන්න විට නුඹ මා දුටුවොත් නුඹ මා දුටුවොත් නුඹට එසේ වන්නේය. නුඹට එසේ වන්නේය. නැතහොත් එසේ නොවන්නේ යයි කීය. එසේ නොවන්නේ යයි කීය. එයා කියනවා அது சொல்லுகிறார். මං ඔබගෙන් ගනු ලබද්දී நான் உன்னை விட்டு எடுத்துக்கொள்ளப்படும் பொழுது මාව ඔබ දැක්කොත් நீ என்னை கண்டால் ඒක උඹට හම්බෙයි. உனக்கு அது கிடைக்கும். එහෙම නැත්තම් இல்லாவிட்டால் එච්චරයි. அவ்வளவுதான். හරි? මොකද වෙන්නේ? ගිනි රත බහිනවා. அக்கினி ரதங்கள் இறங்குகிறது. එලියාව අරගෙන යන්න எலியாவை கொண்டு செல்வதற்கு තවද ඔවුන් කතා කර කර යද්දී ගිනි රථයක්ද ගිනි අශ්වයෝද පෙනී ඔවුන් දෙදෙනා වෙන කළෝය. ඔව්. එලියා සුළි සුළඟකින් ස්වර්ගයට නැගී ගියේය. එලියා සුළි සුළඟකින් ස්වර්ගයට නැගී ගියේය. එලිෂා ඒ දැක එලිෂා ඒ දැක ඊශ්‍රායෙල් රථ සහ ඊශ්‍රායෙල්ට රථ සහ අසරුවන් වැනි වූ මාගේ පියාණනි මාගේ පියාණනි කීවේය. මාගේ පියාණනි කීය. ඔහු තවත් ඔහු නොදුටුවේය. එවිට ඔහු තමාගේ වස්ත්‍ර අල්ලා දෙකට ඉරා එලියාගෙන් වැටෙන ඔහුගේ සළුව රැගෙන හැරී ඇවිත් යෝර්දාන අද්දර සිට එලියාගෙන් වැටෙනු ඔහුගේ සළුව අරගෙන එලියාගේ දෙවි ස්වාමින් වහන්සේ කොයිද කියා වතුරට ගැසුවේය. ඔහුත් වතුරට ගැසී විට එය දෑතට බෙදී ගියේය. ආමේන්. පළවෙනි සළුවට වටිනාකමක් දුන්නා වූ එලිෂාට முதலாவது துண்டிற்கு பெருமதி கொடுத்த எலிசாவுக்கு දෙවියන් වහන්සේ දෙනවා දෙවැනි සළුවක්. தேவன் தருகிறார் இரண்டாவது ஒரு துண்டை. ඒ සළුව නිකම්ම නිකං අත හොදන அது கை கழுவுகிற ඒ වගේ සළුවක් නෙවෙයි. அப்படிப்பட்ட ஒரு துண்டு அல்ல. හොඳට මතක තියාගන්න. நினைவில் வைத்துக் கொள்ளுங்கள். ඒ සළුව නවල මේ සළු දෙකම කාගෙන්ද හම්බුනේ? இந்த 2 துண்டுகளும் யாரிடத்திலிருந்து கிடைக்கிறது? කාගෙන්ද හම්බුනේ? හයියෙන් කියන්නෝ. එලියාගේ. எலியாவினிடத்திலிருந்து එලියාට දෙවියන් වහන්සේ දෙන්න කිව්වා එලියා දුන්නා. எலியாவுக்கு தேவன் கொடுக்க சொன்னார். எலியா ඒ கொடுக்கிறார். දෙකම හම්බුනේ එලියාගේ. அது இரண்டும் எலியாவினிடத்தில் එලියාගේ පළවෙනි සළුව எலியாவின் முதலாவது துண்டு එයාට එලිෂාව වැඩ කරන්න අවුරුදු ගානක් තියා හිටියා. அநேக வருட காலமாய் எலியாவுக்கு දෙවැනි සළුව இரண்டாவது துண்டு නවලා ජෝර්දානයට ගහද්දී யோர்தானுக்கு அடிக்கும் பொழுது එලියා කරා වගේම எலியா செய்தது போல ජෝර්දානය දෙකට බෙදිලා ඒ පැත්තට වියලි බිමෙන් ඇවිදලා ගියා. யோர்தான் இரண்டாய் பிரிந்து வெட்டாந்தரையில் நடந்து போகிறார்கள். ඒ නිසා හොඳට මතක තියාගන්න. පළවෙනි සළුව නැත්තම් දෙවෙනි සළුව නෑ. முதலாவது துண்டு இல்லாவிட்டால் இரண்டாவது துண்டு இல்லை. හරිද? පළවෙනි සළුව නැත්තම් முதலாவது துண்டு இல்லாவிட்டால் දෙවෙනි සළුව இரண்டாவது துண்டு නෑ. இல்லை. ඔබ පළවෙනි සළුවට අවංකව ඉන්න බැරි නම් நீங்கள் முதலாவது துண்டுக்கு உண்மையுள்ளவராய் இருக்க ඔබ முடியாது. පළවෙනි සළුවට අවංක නැත්තම් நீங்கள் முதலாவது துண்டுக்கு ඔබ உண்மையுள்ளவராய் පළවෙනි සළුව අනේ මට ඕක ඔච්චර කරන්න බෑ කියනවා නම් இந்த துண்டை வைத்து දෙවෙනි සළුව බලාපොරොත්තු වෙන්න එපා. இரண்டாவது துண்டை எதிர்பார்த்து මොකද පළවෙනි සළුව නිකන් ටෙස්ටිං එකක් විතරයි. முதலாவது துண்டு ஒரு சும்மா டெஸ்டிங் மாத்திரமே. හරිද? පොඩි විභාගයක්. ஒரு சிறிய பரீட்சை. ඒ විභාගය ඔබට හරියට කරන්න බැරි නම් ඔබට දෙවෙනි සළුව ලැබෙන්නේ නෑ. இரண்டாவது துண்டு உங்களுக்கு கிடைக்காது. ඔබ පළවෙනි සළුවට කොහොමද අවංකව ඉන්නේ කියලා முதலாவது துண்டுக்கு எப்படி දෙවියන් වහන්සේ බලන්නේ.
தேவன் මනින්නේ දෙවියන් වහන්සේ. அளந்து பார்ப்பது தேவன். මිම්ම දෙවියන් වහන්සේගේ. அளவுகோல் தேவனுடையது. මිම්ම දෙවියන් වහන්සේට අයිති. அளவுகோல் தேவனுக்கு ඔබ சொந்தமானது. පාස්සට පේන්න පාස්ස දකින්න ඕන දෙයක් කරන්න පුළුවන්. දෙවියන් වහන්සේට පේන්න ඔබගේ ජීවිතයේ තියෙන ඒ අවංකකම தேவனுக்கு முன்பதாக உங்கள் வாழ்க்கையில் இருக்கிற உண்மையுள்ள தன்மை. දෙවියන් වහන්සේ ඉදිරියේ ප්‍රසන්න දෙයක්ව තිබුණොත් දේවනට ඔබට මුහුණ ලැබෙනවා දෙවැනි සලුව. ඒ සලුව එලියට වැඩිය බලවත් සලුවක් වෙනවා. தேவன் உங்களுக்கு தருவார். හයියෙන් ආමෙන් කියන්න. எலியாவுடைய முதலாவது හයියෙන් ආමෙන් කියන්න. வல்லமையுள்ளதாய் ඔබට පළවෙනි සලුව ඔබට දෙවියන් වහන්සේ ගෙනල්ලා දාති. முதலாவது துண்டை தேவன் உங்கள் மீது போடும் பொழுது මේ සලුව ඔබ ලොකුවට හිතුවේ නැත්තම් இதை நீங்கள் பெரிதாய் நினைக்காவிட்டால் දෙවැනි සලුව ඔබට ලොකුවට හිතන්නත් බෑ. இரண்டாவது துண்டை நீங்கள் பெரிதாய் நினைக்க ඔබට மாட்டீர்கள். දෙවෙනි සලුව ලොකුවට හිතන්න බෑ. உங்களுக்கு இரண்டாவது துண்டை பெரிதாய் நினைக்க මොකද முடியாது. මේ සලුව ඔබ දෙකේ කොලයට ගණන් ගත්තොත් ஆனால் இதை நீங்கள் கீழாக நினைத்தால் දෙවැනි සලුව ඔබට ලැබෙන්නේ නැහැ. இரண்டாவது துண்டு உங்களுக்கு கிடைக்காது. ඔව්. ஆம். පැහැදිලිද? තේරෙනවද? තේරෙනවද මං කතා කරන්නේ? පළවෙනි සලුව ඔබ සුළුවට හිතුවොත් முதலாவது துண்டை நீங்கள் லேசாய் கீழான දෙවැනි ඔබ පළවෙනි සලුවේ වටිනාකම නෙවෙයි බිමට දාන්නේ ඔබට ලැබෙන්න තියෙන දෙවැනි සලුව ඔබ බිමට දාන්නේ. நீங்கள் முதலாவது துண்டை எளிதாய் நினைத்து விட்டால் நீங்கள் இழந்து போவது நீங்கள் பெரிதாய் உங்களுக்கு பெரிதாய் கிடைக்க போகிற இரண்டாவது ඒ නිසා පළවෙනි සලුවට අවංක වෙන්න. அதனால முதலாவது துண்டுக்கு உண்மை உள்ளவர்களாய் ඔබ இருங்கள். පළවෙනි සලුවට අවංක වෙන්න. நீங்கள் முதலாவது துண்டுக்கு உண்மை உள்ளவராய் ඔබ இருங்கள். පළවෙනි සලුවට අවංක වෙද්දී முதலாவது துண்டுக்கு உண்மை உள்ளவராய் දෙවියන් இருக்கும் වහන්සේ ඔබට සූදානම් කරලා තියෙන දෙවැනි සලුව මහත් දෙයක් ඔබේ ජීවිතය තුලින් දෙවියන් වහන්සේ කරනවා. தேவன் உங்களுக்காக வைத்திருக்கிற இரண்டாவது துண்டை கொடுத்து உங்கள் வாழ்க்கை கூடாக பெரிய காரியங்களை செய்யவிருக்கிறார். එලිෂා ලොකු දෙයක් කරේ නෑ. எலிசா பெரிய காரியம் ஒன்றும் එයාගේ செய்யவில்லை. පළවෙනි සලුව හම්බෙච්ච ගමන්ම එයාට තිබ්බේ අත හොදන්න, අත පියදාන්න, රෙදි හොදන්න, වල්ගේ වගේ එලියගේ පස්සේ කිලෝමීටර් 100ක් ඇවිද්දා මෙතන. ඒ වගේ ඊට කලිනුත් ඇවිද්දා. எலிசாவுக்கு பெரிதாக ஒரு வேலையும் இருக்கவில்லை. கை கழுவும் பொழுது தண்ணீர் ஊற்றவும் கை துடைக்க துண்டை கொடுக்கவும் போகும் இடமெல்லாம் போகவும் தான் இருந்தது. නමුත් ඇත්තටම එලියා හාස්කම් 7ක් කරනවා. එලිෂා හාස්කම් 14ක් කරනවා. ஆனால் எலியா 7 அற்புதங்களை செய்கிறார். எலிசா 14 அற்புதங்களை செய்கிறார். දෙගුණයකින් ඒ ආත්මය හම්බුණා. 2 மடங்காய் அந்த ஆவி 13කින් නැවතුණා. 13 நின்று விடுகிறது. 13කින් නැවතුණා. 13 நின்று விடுகிறது. දෙවියන් වහන්සේට ගාන වරදුනා කියලා හැමෝම හිතන්න ඇත්තේ. தேவனுக்கு கணக்கு பிழைத்து போயிருக்கும். දෙවියන් වහන්සේට වරදින්නේ නැහැ. தேவனுக்கு பிழைத்து මොකද போவது උනේ? என்ன நடந்தது? කෙනෙක්ව ගෙනියලා එලියව එලිෂාව වලලපු තැන இஸ்ரவேலில் இருந்து ஒருவரை எலிசாவை புதைத்த இடத்திலே ඒක හාරලා அந்த புதைத்த இடத்தை தோண்டி හරිද ඒක හාරලා அதை தோண்டி බලද්දි එලිෂාගේ කටු තිබිලා තියෙන ඇට කටු. அதில் எலிசாவின் எலும்புக்கூடு இருந்திருக்கிறது. එලිෂාගේ මොනවද තිබිලා තියෙන්නේ? ඇට කටු. எலிசாவின் எலும்புகள் இருந்தது. 13 නැවතිච්ච එක 13 14 වෙන්න බෑ. 14 ඒකනේ දෙවියන් වහන්සේගේ ගාන. அதுதான் தேவனுடைய கணக்கு. අර මැරිච්ච මිනිහව ගෙනියලා එලියට එලිෂාගේ ඇටකටු වලට වදින්න දැම්ම විතරයි. அந்த மரித்த மனிதனை கொண்டு போய் எலிசாவின் எலும்புகளின் மீது போட்டது மாத்திரமே 14 සම්පූර්ණ වුණා. 14ஆம் அற்புதம் நிறைவேறியது. මොකද උනේ? අර මැරිච්ච එක නැගිට්ටා. அந்த மரித்தவன் எழுந்திருந்தான். ඔව්. අපේ දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි. எங்கள் தேவன் அவர் உண்மை உள்ளவர். අපේ දෙවියන් වහන්සේ විශ්වාසවන්තයි. தேவன் அவர் உண்மை ඒ නිසා ඔබ ඔබගේ පළවෙනි සලුවට අවංක වෙන්න. அதனால முதலாவது துண்டுக்கு நீங்கள் உண்மை உள்ளவர்களாய் ඔබ ඔබගේ පළවෙනි සලුවට අවංක වෙද්දී දෙවැනි සලුව ඔබට දෙවියන් වහන්සේ සූදානම් කරන සේක. முதலாவது துண்டுக்கு நீங்கள் உண்மை உள்ளவர்களாய் හයියෙන් ආමෙන් කියන්න. இரண்டாவது துண்டை தேவன் මට මදි ඇහෙනවා මදි. තේරෙනවද මං කියන්නේ? புரிகிறது நான் சொல்லுகிறது. පළවෙනි සලුව දෙවියන් වහන්සේට ඔබව අර ඔබගේ අවංකභාවය ඔබගේ විශ්වාසවන්තභාවය පොඩි ටෙස්ටිං එකක් කරනවා. පළවෙනි සලුව දෙවියන් වහන්සේ චුට්ටක් ටෙස්ට් කරනවා. முதலாவது துண்டை போட்டு தேவன் பரிசோதித்து பார்க்கிறார். කවුද? யார்? කොහොමද? எப்படி? කොච්චර අවංකද? எவ்வளவு உண்மை உள்ளவர்? ඒක තමයි මිම්ම. அதுதான் அளவுகோல். දෙවැනි සලුව දෙවියන් වහන්සේගේ අතේ. இரண்டாவது துண்டு தேவன். ඒක දෙවියන් වහන්සේ දෙයි ඔබට ඕන වෙලාවට. அது தேவன் உங்களுக்கு தேவையான சரியான நேரத்தில் தருவார்.
පැහැදිලිද මං කියන්නේ? புரிகிறது நான் சொல்லுகிறது. තේරෙනවද? ඔබ පළවෙනි සලුවට අවංක වෙන්න. நீங்கள் உண்மை முதலாவது தொண்டுக்கு உண்மையுள்ளவர்கள். ඒක ලොකු දෙයක් නෑ එතන. அதிலே பெரிய காரியம் இல்லை. එතන ලොකු දෙයක් නැති වෙන්න அந்த පුළුවන්. இடத்துல பெரிய காரியங்கள் இல்லாமல் හැබැයි போகலாம். ஆனால் ඒ පළවෙනි සලුවේ තියෙන චූටි දේ அந்த முதலாவது தொண்டில் இருக்கும் சிறிய காரியம் ඔබ දෙවියන් වහන්සේට පෙන්වන්න. நீங்கள் தேவனிடத்தில் காண்பீர்கள். ස්වාමිනී தேவனே මම මේකට අවංක. நான் இதற்கு உண்மையுள்ளவராய் இருக்கிறேன். මම මේකට අවංක. தேவன் நான் இதற்கு உண்மையுள்ளவராய் இருக்கிறேன். මම මේකට අවංකයි. இதற்கு உண்மையுள்ளவராய் ඔබ இருக்கிறேன். මගේ කරට දාලා තියෙන நீர் என் தோளிலே போட்டு இருக்கிற මේකට මම இதற்கு நான் අවංකයි. உண்மையுள்ளவராய் இருக்கிறேன். ඔබට ලෑස්ති කරනවා දෙවියන් වහන්සේ දෙවෙනි සලුව. உங்களுக்கு இரண்டாவது தொண்டை தேவன் ஆயத்தப்படுத்துவார். ඒ සලුව හතෝදන්න නෙවෙයි තියෙන්නේ. அது கை கழுவ இருக்கிற துண்டல்ல, ඒක නවලා அதை மடித்து ජෝර්දානයට ගහද්දි யோர்தானுக்கு அடிக்கும் பொழுது මොකද වුනේ? අන්න ඒකයි දෙවෙනි සලුව. அதுதான் இரண்டாவது தொண்டு. හලෙලූයා. ஹalleluya. හොඳට මතක තියාගන්න. நினைவில் வைத்துக் கொள்ளுங்கள். පළවෙනි සලුව හෝ දෙවෙනි සලුව දෙකම முதலாவது அல்லது இரண்டாவது துண்டு இரண்டும் අරක අපේ අවංකකම මේක දෙවියන් වහන්සේ ඉදිරියේ තව අපිට දෙවෙනි සලුව ලැබිච්චා දෙවෙනි සලුව ලැබිලා තියෙන අය இரண்டாவது துண்டு கிடைத்திருக்கிறவர்கள் හරිද? ඒක පළවෙනි සලුව වගේ එහෙම escape වෙන්න බෑ. அது முதலாவது துண்டை போல் தப்பித்து ஓடிவிட முடியாது. දෙවෙනි සලුව ලබලා තියෙන අය இரண்டாவது துண்டை ඔබ අර பெற்றிருக்கிறவர்கள் පළවෙනි සලුවට වැඩිය අවංක වෙන්න ඕන. முதலாவது துண்டை விட உண்மையுள்ளவர்களாய் இருக்க வேண்டும். හරිද? පළවෙනි සලුවට හැඩිය දෙවෙනි සලුව අවංක වෙන්න ඕන. முதலாவது துண்டை விட இரண்டாவது துண்டில் මම දන්නේ உண்மையுள்ளவர்களாய் තුන්වෙනි இருக்க සලුව දෙන්න ඕන වෙලාවට දෙවියන් වහන්සේ දෙයි. வேண்டும். மூன்றாவது துண்டு தேவன் கொடுக்க வேண்டிய நேரத்தில் கொடுப்பார். අර තුන්වෙනි සලුව ගැන බයිබලේ නෑ. මං மூன்றாவது කියන්න. துண்டை கொடுத்த வேதாகம் சொல்லவில்லை, நான் உங்களுக்கு சும்மா මං சொல்லுகிறேன். කියන්න. හරි? ඒ නිසා හොඳට මතක තියාගන්න. ஞாபகம் வைத்துக் கொள்ளுங்கள். පළවෙනි සලුවට අවංක වෙන්න. முதலாவது துண்டுக்கு உண்மையுள்ளவர்களாய் இருங்க. ඔබ ලබලා තියෙන මා ඇතුළු. என்னையும் சேர்த்து තමයි சொல்லுங்கள். අපි මෙතන ඉන්නේ நாங்கள் இங்கே இருப்பது සේවය කරන්න මිස ලබන්න. நாங்கள் இருப்பது ஊழியம் செய்ய அல்லாமல் ஊழியம் பெற்றுக்கொள்ள அல்ல. ඒ නිසා ඒ සේවයේ සීමාවන් දෙවියන් වහන්සේ අපිට මුණ ගස්සන අය අපිට අමාරුයි. அந்த இடத்துல தேவன் எங்களை சந்திக்க வைக்கிறவர்கள் கஷ்டமாய் தான் இருக்கும். අපිට ඕන කරන අය දෙවියන් වහන්සේ අපිට මුණ ගස්සන්නේ නැහැ. எங்களுக்கு என்ன தேவையோ தேவன் அதை நாங்கள் சந்திக்கும்படி අපි செய்ய කාවද மாட்டார். එපා කරන්නේ? யாரை வெறுக்கிறோமோ කාවද ආපෝ මේ වගේ එකෙක් අපිට නම් මුණ ගැහෙන්න එපා කියන්නේ ඒ වගේ අය තමයි දෙවියන් වහන්සේ මුණ யாரை ගස්සන්නේ. விடவே கூடாது என்று நினைப்போமோ அவர்களை தான் தேவன் சந்திக்க செய்கிறார். ඒක තමයි அதுதான் පළවෙනි සලුවේ තියෙන වගකීම. முதலாவது துண்டிலே இருக்கிற பொறுப்பு. හරිද? ඒක තමයි පළවෙනි සලුවේ තියෙන වගකීම. ඒ වගේ අයට තමයි අපි සේවය කරන්න ඕන. அதே போன்றவர்களுக்கு தான் நாங்கள் ஊழியங்கள் செய்ய வேண்டும். ඒ වගේ අයට තමයි සේවය කරන්න. විශේෂම දේ තමයි விசேஷமான காரியம் தான். එලිෂාට දෙවනි සලුව ලැබුණාන් පස්සේ මම පටන් ගත්තේ ඔයගොල්ලන්ට කිව්වනේ. எலிசாவுக்கு இரண்டாவது துண்டு கிடைத்த உடனே මම පටන් ගන්නදී කිව්වේ ஆரம்பத்திலே சொன்னேன், දෙවනි සලුව හම්බුණාන් පස්සෙත් එලියාව කිව්වේ කොහොමද දන්නවද? இரண்டாவது එලිෂාට துண்டு කිව්වේ කොහොමද දන්නවද? கிடைத்த உடனே මේ எலிசாவுக்கு අර என்ன சொல்லுகிறார்? අර ඉන්නේ අර එලියාගේ අතට වතුරවත් කරපු එකා නේද බං ඔය? நிற்கிறவர் அந்த எலியாவின் கைக்கு தண்ணீர் ஊற்றின நபர் தானே. එලියා කිව්වේ නෑ ඒ. எலிசா දන්නවද මං කවුද? එලිෂා කිව්වේ නෑ. දන්නවද මං කවුද? මම ප්‍රොෆෙට් දැන්. நான் ப்ரொஃபட் இப்பொழுது என்று எலிசா சொல்லவில்லை. මම ප්‍රොෆෙට් ආ. நான் ப்ரொஃபட்டா? මොකද්ද මේ එලියාගේ කතාවක් ඇදලා ගන්නෙ? நீ என்ன எலியாவின் ஒரு கதை சொல்லுகிறாய்? හොඳට මතක තියාගන්න. நன்றாய் ஞாபகம் வைத்துக் கொள்ளுங்கள். හරි? දෙවැනි සලුව හම්බුණත් இரண்டாவது துண்டு கிடைத்தாலும் දෙවියන් වහන්සේ ඉදිරියේ தேவனுக்கு முன்பதாக යටහත් වෙන්න. தாழ்த்திக் கொள்ளுங்கள் உங்களை. පළවෙනි සලුව ලොකුත් නෑ. முதலாவது துண்டு பெரியதான දෙවෙනි துண்டு. සලුව ලොකුත් නෑ. இரண்டாவது துண்டும் பெரியதல்ல. හරිද? ඔබ උඩඟු වෙද්දි පළවෙනි සලුවත් එකයි දෙවෙනි සලුවත් එකයි. நீங்கள் உங்களை குறித்து பெருமை பாராட்டும் பொழுது முதலாவது துண்டும் ஒன்றுதான், இரண்டாவது துண்டும் ඒ ஒன்றுதான். නිසා පළවෙනි සලුව ඒකත් ඒක අපිව දෙවියන් වහන්සේ අපිව ගෙනියන මාර්ගය අපිට හරි ලස්සනට තේරුම් කරලා දෙනවා. முதலாவது துண்டு தேவன் எங்களை நடத்துகிற வழி எது என்பதை ඒ நன்றாய் නිසා விளங்கிக் கொள்ள உதவி ඔබට செய்கிறது. ලැබෙන සලු දෙකේදීම යටහත් වෙන්න. நாளைக்கு கிடைக்கிற இரண்டு துண்டுகளிலும் நீங்கள் පළවෙනි உங்களை සලුවට தாழ்த்திக் අවංක වෙන්න. கொள்ளுங்கள். முதலாவது துண்டுக்கு உண்மையுள்ளவராய் දෙවියන් වහන්සේ දෙවැනි සලුව සූදානම් කරලා. தேவன் இரண்டாவது துண்டை එනිසා ஆயத்தப்படுத்தினார்.
එලිෂා ලැබුවා වූ පළවෙනි සලුවට එලිෂා අවංක වුණා. எலிசா பெற்றுக்கொண்ட முதலாவது துண்டுக்கு உண்மையுள்ளவராக இருந்தார். දෙවැනි සලුවක් හම්බුණා. இரண்டாவது துண்டு கிடைத்தது. නවල ගාපු ගමන් අඩයන්න ජෝර්දානය දෙකට அதை පැරුණා. முறுக்கி கீழே அடிக்கும் பொழுது யோர்தான் இரண்டாய் பிளக்கிறது. එනිසා அதனால දෙවැනි සලුවට අවංක පළවෙනි සලුවට අවංක වෙන්න முதலாவது துண்டுக்கு உண்மையுள்ளவராக රයිට් இருந்தார். දෙවැනි සලුව දෙවියන් වහන්සේ සූදානම් කරලා තියෙනවා. இரண்டாவது துண்டை தேவன் ஆயத்தப்படுத்தி හරිද? இருக்கிறார்.